අයබෝන් පුංචි පොඩිත්තනේ. ඉතින් ඔන්නදත් සුපුරුදු පරිදි ටීවී දිදුල අපි ගුරු සිත නොරිදවා වැඩසටහන අරගෙන මේ ආකාරයෙන් පුංචි ඔබ හමුවට ඇවිල්ලා ඉන්නවා. ඉතින් හැමදාමත් වගේ පුංචි ඔබ සහ මම අපිට ඉස්කෝලේ ගියහම ඉස්කෝලේ කාලච්චය දටක් ඇතුලේ පාසල් කාලය ඇතුලේ අපි ගුරුවරුන්ගෙන් විෂයානුබද්ධ කරුණු ඉගෙන ගන්නවා. හැබැයි එතනින් එහාට ගිහින් ගුරුවරු කොහොමද ඒ තැනට ආවේ? ඒ තැනටදී ගුරුවරුන්ට ආපු අභියෝග මොනවද සහ ගුරුවරුගේ ජීවිතය අත්දැකීම් පිළිබඳව පුංචි ඔබත් දැනගන්න ආස ඇති. හැබැයි ඒකට අවස්ථාවක් නැහැනේ. ඉතින් ඒ හින්දාම තමයි ගුරු සිත නොරිදවා වැඩසටහනේ අපි මේ ආකාරයෙන් ගුරුවරුන්ව ගෙනල්ලා ඒ අත්දැකීම් පුංචි ඔබත් එක්ක බෙදා ගන්න මේ වැඩසටහන පුංචි ඔබට ගෙන එන්නේ. ඉතින් අද දවසේදීත් ඒ විදිහටම පුංචි ඔබ සමහර විට අඳුරනවා ඇති අද දවස් අපිත් එක්ක එකතු වන මේ ගුරුවරයා. ඉතින් සම හඳුන්වලා දෙන්න කලින් පුංචි ඔබට සුපුරුදු මතක් කිරීම කරන්න ඔබට අවස්ථාව පවතිනවා ටීවී දිදුල අපිව සම්බන්ධ කරවගන්න අපේ ලිපිනේ සහ දුරකථන අංකය ඔස්සේ මතක් කරගන්න අපේ ලිපිනේ අංක 177න් 1B කොට්ටාපාර හොකන්දර දකුණ ඒ වගේම දුරකථන අංකය 077යි 02යි 1565 කියන මේ දුරකථන අංකය ඔස්සේ පුංචි ඔබට අවස්ථාව පවතිනවා ටීවී දිදුල අපිව සම්බන්ධ කරවගන්න. ඉතින් වැඩි වෙලා නොගෙන අපි බලමු කවුද දවසේදී අපිත් එක්ක මේ වැඩසටහනත් එක්ක මේ කතා බහත් එක්ක එකතු වන ගුරුවරයා කියලා. දවසේ අපිත් එක්ක එකතු වෙන්නේ කොළඹ ආනන්ද විද්‍යාලයේ ඉංග්‍රීසි භාෂාව විෂය උගන්වන ලංකා ප්‍රසාද් පතිරණ සර්වස වයිබෝන් කියලා වැඩසටහනට ආදරෙන් පිළිගන්නවා. වයිබෝන්. ඉතින් පුංචි පොඩිත්තනේ මුලින්ම අපි දැනගමු සර්ගෙම්ම කවුද ඇත්තට මේ ලංකා ප්‍රසාද් පතිරණ සර් කියන්නේ? ඔව් ඇත්තටම මම වර්තමානයේ වන විට කොළඹ ආනන්ද විද්‍යාලයේ ඉංග්‍රීසි භාෂා ආචාර්යවරයෙක් හැටියට දැන් අවසර 8කට වැඩි කාලයක් සම්පූර්ණ කරලා මේ වන විට ශ්‍රේණි ප්‍රධාන ආචාර්යවරයෙක් හැටියටත් සේවය කරන ගුරුවරයෙක්. ඔව් ඉතින් දැන් පුංචි ඔබට කෙටි අදහසක් තියෙනවා කවුද දවසේදී අපිත් එක්ක මේ විදිහට එකතු වෙන්නේ කියලා. ඉතින් සර් ගැන වැඩිදුර විස්තර ගණනාවක් අපි මේ වැඩසටහන ඇතුලේ කතා කරනවා කියලා. සර්ගේ ජීවිතයේ අත්දැකීම් ගණනාවක් තියෙන සේවාක දිගු සේවා කාලයක් එක්ක අත්දැකීම් ගණනාවක් තියෙන ගුරුවරයෙක් තමයි දවස් අපිත් එක්ක එකතු වෙන්නේ. ඉතින් සර්ගේ රසබර කතා දැනගන්න ওই විදිහටම මේ වැඩසටහන ඉවර වෙනකම් රැඳින්න කියලා ආරාධනා කරනවා. මුලින්ම සර්ගෙන් දැනගන්න කැමති සාමාන්‍යයෙන් සර්ගේ ළමා කාලේට සර්ගේ මතකයේ ගැන ගියාම සාමාන්‍යයෙන් ඒ කාලේ ළමා කාලේ මීට අවුරුදු ගණනාවකට කලින් ඒ ළමා කාලේ අනිවාර්යයෙන්ම සුන්දර වෙන්නේ නැති සුන්දර ළමා කාලේ මතක අපි මතක් කරමු. ඔව් ඇත්තටම මට මතක ඇති කාලරාමුවක නම් මීට වසර 50කට විතර ඈත අතීතයේ තමයි මට දැනෙන ළමා කාර්ය ආරම්භ වෙන්නේ. ඉතින් ඇත්තටම ඊටාම වින්දනීය ළමා කාලයක් හිමි පරපුරක අවසන් මිනිස්සුද කියලත් මට වෙලාවකට මට හිතෙනවා. මගේ උපන් ගම කුලියාපිටිය ඒ තමයි තාත්තගේ ගම් ප්‍රදේශය. අපේ අම්මගේ ගම් ප්‍රදේශය කුරුණෑගල පොල්ගහවෙල. හරිම සුන්දර ගම්මානයක් පනලිය කියන ගම. දුම්රිය ස්ථානයකුත් තියෙනවා ඒ ගමේ පුංචි. විශාල ගම්මානයක් උඩ පනලිය යට පනලිය කියලා. යට පනලිය කියන ගමේ තමයි අපේ අම්මලා ජීවත් වුනේ. ඉතින් හරිම ආනන්දනීය සුන්දර ළමා ජීවිතයක් ගෙවලා තමයි මේ පරිණත ජීවිතයට දැන් ඇවිල්ලා ඉන්නේ. ඒක සංවේදී කඳුලෙන් සිහිපත් කරන්න පුළුවන්. අද දරුවන්ට තියනවද නැද්ද කියන සැකයත් එක්ක උපදින හැඟීම් තමයි අතවෙන් මතුවෙන්නේ. ඔව් ඉතින් ඒ විදිහට සුන්දර ළමා කාලයක් ගත කරද්දී සමනසද ළමා කාලයත් එක්කම අපිට අමතක කරන්න බෑ පාසල් අධ්‍යාපනය. එතකොට සර් කොහොමද පාසල් අධ්‍යාපනය ගත වුනේ සහ පාසල් අධ්‍යාපනය ලැබුව කාලේ අමතක නොවන සිදුවීමුත් අනිවාර්යයෙන්ම අපි ඒකත් මතක් කරමු. මුලින්ම මම පාසල් අධ්‍යාපනය ලැබුවේ කුලියාපිටිය කනදුල්ල ශ්‍රී ධර්මරාජ මහාවිද්‍යාලය කියන පාසලෙන් පළවෙනි ශ්‍රේණියේ සිට තුන්වෙනි ශ්‍රේණිය දක්වා ප්‍රාථමික අධ්‍යාපනය. ප්‍රාථමික අධ්‍යාපනයේ ද්විතීයික භාගය කුලියාපිටිය ප්‍රදේශයේ තියෙන ඉතාමත් ජනප්‍රිය ප්‍රාථමික පාසලක් තිනවා ඇසැද්දුම ආදර්ශ ප්‍රාථමික විද්‍යාලය කියලා. විශාල පිරිසක් ශිෂ්‍යත්ව විභාගයෙන් සමත් වන ලංකාවේ ප්‍රමුඛ ප්‍රාථමික පාසලක් එවකට. අද එහි නම සුභාරති විද්‍යාලය කියලා වෙනස් වෙලා තිබෙනවා. ඒ පාසලට තමයි මම 4 ශ්‍රේණියේ අගභාගයේ සිට 5 ශ්‍රේණිය දක්වා ඉගෙන ගත්තේ. එතකොට එතනින් ශිෂ්‍යත්ව විභාගයේ සමත් වෙලා ඉහළ ලකුණු අරගෙන ලංකාවේ ඕනම පාසලකට යන්න අවස්ථාව තිබියදී මගේ පියා මට තෝරලා දුන්නා කුරුණෑගල මලියදේව විද්‍යාලය කියන වයඹ පළාතේ ප්‍රමුඛ බෞද්ධ විද්‍යාලය මලියදේව විද්‍යාලය. ඒක තමයි මගේ ජීවිතේ මා මිනිසෙකු බවට පත් කරපු අති උත්තම විද්‍යාස්ථානය.
ඔව් ඉතින් ඒ විදිහට පාසල් අධ්‍යාපනය ලැබලා සාමාන්‍යයෙන් පාසල් අධ්‍යාපනය කියදී පාසල් අධ්‍යාපනය ඇතුලේ විශේෂයෙන්ම අපිට දැන් පුංචි ඔබටත් මටත් එක එක කඩේම් විභාග හම්බ වෙනවනේ ශිෂ්‍යත්ව විභාගය සාමාන්‍ය පෙළ විභාගය ඊට පස්සේ පාසල් අධ්‍යාපනයේ අන්තිම කඩේම් විභාගය කියන්නේ උසස් පෙළ විභාගය. ඒ වගේම තමයි පුංචි පොඩි විතර දැන් උසස් පෙළ විභාගයෙන් තමයි කවදා හරි දවසක අපි මොන වගේ වෘත්තියක් කරයිද මොන වගේ තැනකට ඇයිද කියන මේ හැමදේම තීරණය වෙන්නේ උසස් පෙළ මත සහ එතන එහාට උසස් අධ්‍යාපනයත් එක්ක. ඉතින් උසස්ගෙන් දැනගන්න කැමති දැන් මේ උසස් පෙළ විභාගය කියන එක ළමයිගේ ජීවිතේට කොච්චර වැදගත් වෙනවද? ඔව් ඇත්තටම පුතා මේ මගේ නම් පාසල තමයි මගේ සරසවිය. මට හිතෙනවා ඒක විවිධ මිනිස්සුන්ට සාපේක්ෂයි කියලා. නමුත් ලංකාවේ ඉගෙනගත්තු දසදහස් සංඛ්‍යාත ලක්ෂ සංඛ්‍යාත මිනිස්සු හැඩගස්වන තැන තමයි පාසල. එහෙමත් නැතු විශ්වවිද්‍යාලය නොවේ කියන එකයි මගේ හැඟීම. ගොඩාක් මිනිස්සු ආදරෙන් සිහිපත් කරන තැන තමයි සරසවියටත් වඩා විශ්වවිද්‍යාලයටත් වඩා පාසල. ඒ නිසා තමයි ආනන්ද විද්‍යාලය, නාලන්ද විද්‍යාලය, මලීදේව විද්‍යාලය, ධර්මරාජ විද්‍යාලය ආදී ලංකාවේ විශාල විද්‍යාස්ථාන අතිමහත් කීර්තියට පත් වෙලා තියෙනවා. විශ්වවිද්‍යාල වලට තියෙන කීර්තියට වඩා ලොකු කීර්තියක් අත් වශයෙන්ම පාසල් වලට තියෙනවා. මා විශ්වාස කරන්නේ සරසවියකට ඇතුල් වෙන ශිෂ්‍යෙක් අත් වශයෙන්ම මේ සැකසීලා තමයි සරසවියට යන්නේ. සරසවියෙන් සකසන දේවල් ටිකක් අඩුයි. අධ්‍යාපනික වශයෙන් ඔහු පරිණත කරනවා. හැබැයි මිනිහෙක් හැටියට ඒ මූලික අඩිතාලම වැටෙන්නේ, දමන්නේ, ඔහු සැකසෙන්නේ, ඔහුගේ පෞරුෂය දියුණු කරගන්නේ මේ අතරින් වැඩි බරක් වැටෙන්නේ පාසලට. මටත් ඒ වගේමයි මලීදේව විද්‍යාලයෙන් තමයි ඒක ලැබුණේ. හැබැයි මා සාමාන්‍ය පෙළ ඉතා විශිෂ්ට ලෙස සමත් වුණා මලීදේව විද්‍යාලයේ. එවකට මගේ 1987 සාමාන්‍ය පෙළ විභාගයෙන් මම ඩී සාමාර්ථ 8ක් ගත්තා. එවකට තිබුණේ විෂයන් 8 විභාගය. විශිෂ්ටම සාමාර්ථය තමයි ඩී සාමාර්ථය. ඉතින් ඒ 8ටම ඩී සාමාර්ථ අරගෙන මට මතක හැටියට කුරුණෑගල දිස්ත්‍රික්කයේම ඩී සාමාර්ථ ගත්තු ශිෂ්‍යයින් මම හිතන්නේ 60 70ක්වත් හිටියේ නැහැ. ඒ වගේ ටිකක් අඩු ප්‍රතිඵල තිබුණු යුගයක් අද තමයි දහස් ගණන් විශිෂ්ට සාමාර්ථ 9ම ගත්තු සාමාන්‍ය පෙළ අපේක්ෂකයන් හමු වෙන්නේ. ඉතින් එවැනි ප්‍රතිඵලයක් අරගෙනත් හැබැයි මම උසස් පෙළට ගත්තේ සම්මාන සාමාර්ථ 4යි. ඒ ජීව විද්‍යා විෂයන් හදාරලා. එක සැරයයි විභාගයට ලිව්වේ සාමාන්‍ය සාමාර්ථ 4ක් ලබා ගත්තා. විශ්වවිද්‍යාල වරම් ලැබුවා විද්‍යා උපාධියට. හැබැයි වෛද්‍ය උපාධියට ලකුණු මදි වුණා. එහෙත් මගේ ඉරණම විසඳුනේ විශ්වවිද්‍යාල අධ්‍යාපනය හරහා නොවේ. ඔව් ඉතින් ඒ විදිහට උසස් පෙළ විභාගයට මුහුණ දීලා ජීව විද්‍යාංශයේ මුහුණ දීලා අද ගුරු භූමිකාවේ ගුරුවරයෙක් විදිහට දහස් ගණන් ළමයින්ට අධ්‍යාපනය ලබා දෙන ගුරුවරයෙක් බවට පත් වෙලා ඉන්නේ. මේ ගමන මොන වගේද කියන කාරණාව ගැන කතා කරමින් යද්දී දැන් උසස් පෙළ විභාගයෙන් පස්සේ අර අපේක්ෂා කරපු ප්‍රතිඵලයට යන්න බැරි වුණාට අනිවාර්යයෙන්ම හොඳ උසස් අධ්‍යාපනයක නිරත වුණ හින්දා තමයි අද සෝයි විදිහට ගුරු භූමිකාවේ ළමයි දහස් ගණනකට අධ්‍යාපනය ලබා දෙන ගුරුවරයෙක් බවට පත් වෙලා ඉතින් උසස් අධ්‍යාපනය ගත වුණේ කොහොමද කියලාත් අපි මතක් කරමු. ඔව් ඇත්තට මම ඒ යුගයේ තීරණයක් ගත්තා විද්‍යා උපාධියට විශ්වවිද්‍යාලයට ඇතුල් නොවන්න. ඉතින් ඒ නිසාම මගේ පියාගේ ලොකු බලාපොරොත්තුවක් තිබුණා මම කුලියාපිටියේ ඉඳලා කිලෝමීටර් 40ක පමණ දුර ප්‍රදේශයක මලීදේව විද්‍යාලයට ඇතුළත් කළේත් මා වෛද්‍යවරයෙක් කරවීමේ මූලික අභිමතාර්ථයෙන් කියලා මම දැනගෙන හිටියා. නමුත් මගේ තාත්තගේ විශේෂයෙන් මේ අභිමතාර්ථ සාක්ෂාත් කරවන්නට මට කෙසේ හෝ අවස්ථාව ලැබුණේ නැහැ. ඒකට හරි අමාරුයි. ඒකට හේතු දක්වන්න කෙසේ හෝ ඒ විදිහට මගේ ඉරණම විසඳුණා. උසස් පෙළ විශ්වවිද්‍යාලයට උසස් පෙළින් පසුව විශ්වවිද්‍යාලයට ඇතුළත් නොවි. ඉන්පසුව මම මේ කොතලාවල ආරක්ෂක විද්‍යාපීඨයට ඇතුළත් වුණා 91 වර්ෂයේ 7th intake 7 වෙනි කණ්ඩායම ඒ කාලේ. ඇත්ත වශයෙන්ම අද වගේ නෙමෙයි. ඒ කාලේ ගිවිසුම අත්සන් කරන්න කලින් තමයි කොතලාවල ඇකඩමි එකට නැත්නම් කොතලාවල විද්‍යාපීඨයට සිසුන් බඳවාගත්තේ. මාස 3කට පස්සේ තමයි ගිවිසුම අත්සන් කරන්නේ. ඉතින් මමත් මේ සියලු සම්මුඛ පරීක්ෂණ 8කින් පමණ සමත් වෙලා බොහොම අගේට මේ විද්‍යාස්ථානයට ඇතුල් වුණා. හැබැයි අපේ මව ඒ යුගයේ ඉතාමත් හැඬු කඳුලින් තමයි හිටියේ මම මේ කොතලාවලක ආරක්ෂක විද්‍යාපීඨයට ඇතුළත් වීම සම්බන්ධයෙන්. මොකද ඉතාම බිහිසුණු යුද්ධයක් රට තුළ පවතින කාලේ. ඉතින් ඒ නිසා අය කිසිසේත් මට කැමති වුණේ නැහැ, ආශිර්වාද කළේ නැහැ මේ කොතලාවලක ආරක්ෂක විද්‍යාපීඨයට ඇතුළත් වෙන්න. හැබැයි තාත්තා කැමති වුණා. ඉතින් තාත්තගේ ආශිර්වාදයෙන් තමයි මම ගියේ. ඉතින් මාස 3කට පස්සේ අපිට අවස්ථාව දුන්නා
එවකට ආරක්ෂක විද්‍යාපීඨයෙන් කැමති පිරිසකට නවතින්නත් කැමති පිරිසකට අතහැර යන්නත් මම තෝරගත්තේ ඒකේ දෙවැන්න. අතහැර ගියා මම. පාඨමාලාව අතරමඟදී නතර කරලා ගෙදර ආවා. ඉතින් අද මගේ සමකාලීන මිතුරන් ආරක්ෂක විද්‍යාපීඨයේ දැන් මේජර් ජෙනරාල්වරු බ්‍රිගේඩියර් කියන තනතුරෙන් එහා අය තමයි මගේ ඒ කණ්ඩායමේ ඉන්නේ. මම නැවත පාසලට ඇවිල්ලා වෙනත් මගක් තෝරගත්තා පුද්ගලික අංශයේ විධායක තනතුරක්. ඔව් ඉතින් ඒ විදිහට උසස් අධ්‍යාපනයටත් ඒ විදිහට කෙමෙන්නේ දැන් සර් මතක් කරා මේ යුද්ධයේ බිහිසුණු අත්දැකීම ගැනත් අනිවාර්යයෙන්ම අත්දැකීම් ඇති. එතකොට දැන් පුංචි ඔබ හරි කැමතියි මේ වගේ දේවල් දැනගන්න. මොකද මේ එකක් පුංචි ඔබට සහ අපේ පරම්පරාවට ඒ වගේ යුද්ධ පිළිබඳව කොහොමද මේ යුද්ධයේ ඒ කාලේ අත්දැකීම් කොහොමද කියන එක ගැන අපිට අත්දැකීමක් නැහැනේ. එතකොට ඒ වගේ කොහොමද අත්දැකීම කියන එක දැනගන්න අවස්ථාව ලැබෙන්නේ ඒ අවස්ථාවට මුහුණ දුන්න අද දවසේ අපි මේ වැඩසටහන සම්බන්ධ වෙන සර්ලා වගේ අයගේ අත්දැකීම් එක. ඉතින් මම සර්ගෙන් දැනගන්න කැමතියි කොහොමද ඒ කාලේ අත්දැකීම කියන කාරණාව. ඔව් ඇත්තටම මට මතකයි ඒ යුගයේ අපේ පාසලේ මේ හදිස්සි යුද්ධමය අවස්ථාවක් ආවොත් කොහොමද ක්‍රියා කරන්න කියන එක ගැන පෙරහුරු පවා පවත්වුවා. ආරක්ෂක අංශ වලින් ඇවිල්ලා ඒ පිළිබඳ විවිධ ප්‍රවීණ මිනිසුන් දරුවන්ට ආමන්ත්‍රණය කරලා රැස්වීම් පවත්වලා ප්‍රායෝගික ක්‍රියාකාරකම් තිබුණා. අපිට මතකයි එක අවස්ථාවක් දුන්න මේ වගේ පිපිරීමක් වගේ දෙයක් පාසල තුල ඇති වුණොත් ඉතා ඉක්මනින්ම මේ ඉහළ මාලයකට දුවන්න එහි එක් රැස් වෙන්න එක්තරා අවස්ථාවක කියලා තිබුණා. ඒ වගේම බිම දිගා වෙන්න. ඒවා මේ උපදෙස් දුන්න විතරක් නෙමෙයි සීනුවක් නාද කරලා ප්‍රායෝගිකව අපේ දරුවන් පුහුණු කරපු කාලයක් තිබුණා. ඇත්ත වශයෙන්ම මලිදේ විද්‍යාලයත් සාමාන්‍යයෙන් සිසුන් 7000ක් පමණ ඉගෙනුම ලබන විශිෂ්ට විද්‍යාස්ථානයක්. ඉතින් මේ දරුවන් ආරක්ෂා කරගන්න විවිධ වැඩපිළිවෙළවල ඇත්තටම යොදලා තිබුණා. ඇත්ත වශයෙන්ම අපි නිතර බස්වල ගමන් කරපු ශිෂ්‍යයෝ මම දවසකට කිලෝමීටර් 80ක් 85ක් බස්වල ගියා උදේටයි හවසටයි. බයිසිකලෙන් ගියා ඇත්තටම තවත් කිලෝමීටර් 8ක් විතර. ඉතින් මේ වගේ අත්දැකීම් තමයි අපිට තිබුණේ. ඉතින් අපි එක්තරා කාලයක් තිබුණා හරි බයෙන් තමයි යන්නේ. අපි විතරක් නෙමෙයි ඊට වැඩිය අපේ අම්මලා තාත්තලාට හරියට ගින්දර. අපි ඉස්කෝලේ ගිහිල්ලා ආපහු ගෙදර එනකන්. එහෙම වකවානුවක් ගත වෙලා අපි මේ ජීවිතය ආරක්ෂා කරගෙන අත් වශයෙන්ම අනතුරටපත් වුණු යාළු මිත්‍රයෝ දන්න කියන අය ඒ කාලේ හිටියා. පිටකොටුවේ ප්‍රසිද්ධ බෝම්බයක් පුපුරන අවස්ථාවේ මට මතක හැටියට මම හිටියේ 8 9 වගේ පන්තිවල. 100 ගාණක් ඒ වෙලාවේ මේ අහිංසක මිනිස්සු මහමග ජීවිතයට සමුදුන්නා. ඉතින් ඒ වගේ යම් යම් දේවල් විවිධ නගරවල, බස්වල, හන්දිවල, ඒ වගේම බස් නැවතුම් පොළවල් වල සිදු වුණු තා බිහිසුණු වකවානුවක් ගත කරලා තමයි අපි මේ ජීවිතේ බේරගෙන අද මේ වගේ තැනකට ඇවිල්ලා ඉන්නේ. ඒ ඉතිහාසය දන්නේ ඒ අත්විඳපු මිනිස්සු පමණයි. අනිත් අය දන්නේ ඒකේ ප්‍රවෘත්තිය විතරයි. ඔව් ඉතින් පුංචි ඔබත් අහලා ඇති ඒ කාලේ එහෙම අත්දැකීමක් තිබ්බා කියන එක. ඉතින් මොන වගේ දේ අත්දැකීම කොහොමද ඒ අභියෝග එක්ක සාර්ථකව අධ්‍යාපනය ලබන ගමන් තමන්ගේ අරමුණු වලට ඉලක්ක වලට ගියේ කියන කාරණාව ගැන තව දුරටත් විස්තර ගොඩක් මේ වැඩසටහන තුළ අපි කතා කරන්න බලාපොරොත්තු ඉන්නවා. ඒකත් එක්ක සර් දැන් උසස් අධ්‍යාපනයෙන් පස්සේ දැන් විධායක තනතුරකට මුලින්ම සර්ගේ රැකියාව විදියට තෝරගෙන ඊට පස්සේ දැන් අද වෙනකොට ගුරු භූමිකාව තෝරගෙන ඉන්නේ. එතකොට මේ වෘත්තීන් ගණනාවක් තෝරගන්න අවස්ථාව තියෙද්දී ඇයි මේ ගුරු භූමිකාවම තෝරගත්තේ? ඔව් ඇත්තරම කොතලාවල ආරක්ෂක විද්‍යාපීඨයට අයිබෝවන් කියන අවස්ථාව වෙනකොට මම උසස් පෙළ 13 පන්තියේදී ඉන්න අතරවාරෙම මේ ඒ කාලේ තිබුණා අපේ රටේ මේ ඉංග්‍රීසි ගුරුවරුන් බඳවා ගැනීමේ වෙනම තරඟ විභාගයක්. English Teacher Recruitment Examination කියන විභාගය. අද එවැනි විභාග නැහැ. ඒ විභාගයෙන් මම ඉහළම ලකුණු අරගෙන මම සාමාර්ථයක් අරගෙන තිබුණේ. මට පත්වීම තිබුණා මේ නූරේලිය ප්‍රදේශයට. ඒ කාලේ ඉල්ලන්න තිබුණා විවිධ ප්‍රදේශ. මම ඉල්ලලා තිබුණ නූරේලිය මට පත්වීම ආවා 1990 වර්ෂයේ නූරේලිය ප්‍රදේශයේ නූරේලිය රාගල මන්ත්‍රී තැන්න කියන විද්‍යාලයට 1990. හැබැයි මම පත්වීම බාර ගන්න නැතුව තමයි ආරක්ෂක විද්‍යාපීඨයට ඇතුළත් වුණෙත් අර පුද්ගලික අංශයේ තේයාපනයන සමාගමක ජේම්ස් ෆින්ලේ කියන ආයතනයේ අවුරුදු 1කමාරක් විතර වැඩ කළා. ඒ අතරවාරේ මට හිතුණා මේ කොළඹ ජීවිතය මට තරම් සුදුසු නෑ කියලා. එක එක මිනිස්සු මං හිතන්නේ උපදින්න එක එක දේවල් උරුම කරගෙන කෙනෙකුට කොළඹ රහයි, තව කෙනෙකුට කොළඹ රහ නෑ. කෙනෙකුට කුරුණෑගල වගේ ප්‍රදේශයක් හරි රහයි. ඒ වගේ මම හිතන්නේ එක එක මිනිස්සු හැදුණු වැඩුණු පරිසරය ආකල්ප මත මේක වෙනස් වෙනවා. මට එදා කොළඹ රහ දැනුන්නේ නෑ. සල්ලි වල රහ දැනුනේත් නෑ. යාන වාහන වල රහ දැනුන්නේ නෑ. මට ඕනේ ටිකක් නිස්කලංක රස්සාවක් කරන්න. ඒ හින්දා මං ආයෙසරයක් ගෙදර ගිහිල්ලා බැලුවා මගේ මුල් පත්වීමේ ලිපිය. අවුරුදු 3ක් ගත වෙලා. මං තාත්තට කරදර කෙරුවා. තාත්තා හරි හිතේ අමාරුවෙන් හිටියේ මම
අර ජීව විද්‍යා විෂයන් කරලා මේ වෛද්‍ය විද්‍යාලයට ඇතුළත් වෙන්න බැරි වුණ එක ගැන. ඒත් මම තාත්තට කරදර කරලා අධ්‍යාපන අමාත්‍යාංශයට ගිහිල්ලා නැවත මගේ පත්වීම සකස් කරගත්තා අර නූරේලි ප්‍රදේශය අර කියපු පාසලට. හැමදාම ගුරු හිගියේ තිබුණු ප්‍රදේශ නිසා මට මේ පත්වීම නැවත අධ්‍යාපන අමාත්‍යාංශයෙන් ලබලා දුන්නා. ඒ අනුව තමයි මම ගියේ නූරේලිය වලපනේ රාගල මන්ත්‍රී තැන්න කියන තේවත්තක් මැද තියෙන හැතැම්ම 4ක් විතර පයින් ගිහිල්ලා හමු වුණ පුංචි ඉස්කෝලේකට. ඔව් ඉතින් ඒ විදිහට නුවරඑළියේ තේවත්තක් මැද්දේ හැතැම්ම 4ක් විතර පයින් යනකම පුංචි ඔබට දැන් චිත්‍ර රූපයක් වෙන මොන වගේ ලස්සන පාසලක් වෙන්නේ නැද්ද සහ ඒ අත්දැකීම් මොන වගේද කියන කාරණාව ගැන කතා කරන්න කලින් අපි ඉතාමත්ම කෙටි විරාමයකට ගිහින් නැවතත් හමු වෙමු. විරාමයෙන් පස්සේ පුංචි ඔබ නැවතත් එකතුලා ඉන්නේ ටීවී දිදුල ගුරු සිත නොරිදවා වැඩසටහනත් එක්ක. ඉතින් අද දවසේ පිට එක්ක මේ වැඩසටහනත් එක්ක එකතු වුණේ කොළඹ ආනන්ද විද්‍යාලයේ ඉංග්‍රීසි භාෂා විෂය උගන්වන ලංකා ප්‍රසාද් පතිරණ සයිතින් අපි මේ වෙනකොට සර්ගේ ජීවිතය පිළිබඳව ගොඩාක් දේවල් කතා කරා. කොහොමද සර් පාසල් අධ්‍යාපනය ලැබුවේ කියලා ළමා කාලේ ඊට පස්සේ උසස් අධ්‍යාපනය සහ ගුරු භූමිකාවට එන ඒ මොහොත වෙනකන් අපි මේ වෙනකොට සර්ගේ ජීවිතය ඇතුලේ අත්දැකීම් කරනවා පුංචි ඔබත් එක්ක බෙදාගත්තා. ඉතින් දැන් සර් මතක් කරා වගේ සර්ගේ පළවෙනි පත්තිය පෙරන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කේ. සාමාන්‍යයෙන් දැන් නුවරඑළිය කිව්වහම පුංචි ඔබත් අපි සාමාන්‍යයෙන් ට්‍රිප් එකක් එහෙමත් හරියන්න ආස ප්‍රදේශයක් මොකද ස්වභාව සෞන්දර්ය මේ හැම දෙයක්මත් එක්ක සර්ගේ පළවෙනි පත්වීමත් ලැබෙන ඒ වගේ හරි සුන්දර ප්‍රදේශයක තියෙන පාසලකට. ඒ පාසලේ තියෙන සුන්දරත්වය ගැන සහයි මතක ගැන අපි කතා කරමු. ඔව් ඉතින් ඒ වගේ සුන්දරත්වය හරිම අපූර්වයි. ගොඩනැගිලි දෙකයි. ඒ වගේම විදුහල්පති නිල නිවාසය කන්ද උඩ තියෙනවා. විදුහල්පතිතුමා එතන තමයි පදිංචි වෙලා ඉන්නේ. දරුවන් සංඛ්‍යාව සාමාන්‍ය 180ක් විතර වගේ මට මතක හැටියට ඒ කාලේ. ඉතින් අපිට නවතින්න තැනක් තිබුණේ නැහැ. මට මතකයි තාත්තත් එක්ක ඉස්සෙල්ලාම මාව එක් කරගෙන ගිහිල්ලා විදුහල්පතිතුමාට බාර දීලා දැන් පුතාව කොහෙද නවත්තන්නේ? නවත්තා ගන්න තැනක් නැහැ. ඉතින් අවසානයේ සංවාදයකින් පස්සේ විදුහල්පතිතුමා කැමති වුණා විදුහල්පති නිල නිවාසයේම මාව නවත්ත ගන්න. එතකොට වයස අවුරුදු 19ක් 20ක් වගේ අපි තාරුණ්‍යයේ ගින්දර වගේ හිටපු කාලේ. ඉතින් කතා කර බැලුවම විදුහල්පතිතුමාට හිටියේ දූලම 4 දෙනෙක්. එතකොට පුතාට හිතා ගන්න පුළුවන් දූල 4 දෙනෙක් ඉන්න ගෙදරක මං වගේ තාරුණ්‍යයේ ඉන්න පුතෙක් කොහොමද නවත්ත ගන්න කියලා. ඒ විදුහල්පතිගේ නිල නිවාසයේ තිබුණේ කාමර 2යි, කුස්සියයි. ඒක පොඩි ඒ පාසලේ හැටියට ඉතින්. ඒත් ඒ විදුහල්පතිතුමා අත වශයෙන්ම මේ මං ගැන ලොකු විශ්වාසයක් තිබිලා මගේ තාත්තත් විදුහල්පතිවරයෙක්. ඒ සබැඳියාව මත ශනිකව හඳුනාගත්තු තත්ත්වයක් උඩ කොහොම හරි මට කෙටි කාලයකට මේ ගෙදර ඉන්න පුතේ කියලා ආදරෙන් කිව්වා. ඉතින් මම දැක්කා දූලා 4 දෙනත් ලස්සන දූලා. මට ඉතින් කාමරයක් දුන්නා. ඒ කාමරේම තමයි විදුහල්පතිතුමාත් හිටියේ. විදුහල්පතිතුමාගේ තව පුතෙකුත් හිටියා. ඒ පුතා හිටියෙත් ඒකේ. අනිත් කාමරේ තමයි අර මැඩම් සහ දූලා 4 දෙනාම හිටියේ. ඉතින් මම මාස 5ක් විතර වගේ කාලයක් ඒ ගෙදර ගත කළා. ඊට පස්සේ ඉතින් මට තේරුණා ඒ අපහසුතාවය. එහෙම කරන්න හොඳ නෑනේ. මම ඊට පස්සේ විදුහල්පතිතුමාට ගිහලා ඒ පාසලේම ගොඩනැගිල්ලක කොනක තිබුණු කාමරයක් සුද්ධ පවිත්‍ර කරගෙන ස්ටෝර් රූම් එකක් ඒක කොටසක් සුද්ධ පවිත්‍ර කරගෙන මම ඉතින් ඒ කාමරයට ආවා. රාත්‍රී ගත කරන්න ඉතින් තනියම. හෝ ගාලා හුලගෙනවා සීතලයි. ලංකාවේ තාමත්ම සීතල ප්‍රදේශයක් රාගල කියලා කියන්නේ පයාස් කියන මේ පළතුරු වැවෙන්නේ රාගල, ග්‍රීන් ඇපල් කියන එක කොළ පාට ඇපල් වැවෙන්නේ රාගල, ලීක්ස් කැරට් බෝංචි ඇතුළු පුදුමාකාර ලස්සන භෝග වර්ග වැවෙන ප්‍රදේශයක්. අපේ නිමාඩුවට ගෙදර යන්න ලෑස්ති වෙනකොට ළමයි අපිට ගෙනත් දෙන්නේ අර තාපල්ලාල උරයක්. ඇපල් උරයක් ගෙනත් දෙන්නේ. ගේන්න බෑ බස් එකේ. ඒ වගේ හරි ආදරණීය දරු පිරිසක් ඉතින් ඒ පාසලේ හිටියේ. මම අවසානයේ එතනින් මම ගියා මේ ලංකාවේ ප්‍රසිද්ධ නළුවෙක් හිටියා ඒ ගමේ සොමි රත්නායක කියලා අහලත් ඇති. සොමි රත්නායකගේ මුල් ගම ඒ ගම. එයාගේ ගෙදර ටිකක් ඉඩකඩ තියෙන ගයක් මට ආරාධනාවක් ආවා. සර් කැමති නම් අපේ ගෙදර ඇවිල්ලා එහෙම ඉන්න කියලා. ඉතින් මම කොහොම හරි ඒ ගෙදරට ගිහිල්ලා තමයි අවුරුදු එකමාරක විතර කාලයක් ගත කළේ. ඉන් පස්සේ ලස්සන කොන්සර්ට් එකක් පාසලේ තිබුණා. ඒ කොන්සර්ට් එකේ මම පුහුණු කරපු විරුදු පන්තියක් දැක්කා. ඒකට ප්‍රධාන ආරාධිතයා හැටියට ආපු අධ්‍යාපන අධ්‍යක්ෂතුමා. දැකලා මට ආරාධනාවක් කළා නගරයේ තියෙන ලොකු පාසලට ඔයා එන්න ඕන සර් කියලා. මං කිව්වා මම මේකට කැමති නෑ කියලා. ඒ වුණාට මට බල කළා මීට වඩා සේවයක් කරන්න මේ ගමේ දරුවොත් ඒ පාසලට එනවා එන්න කියලා. ඉතින් කෙසේ හෝ මම අවසානයේ රාගල සිංහල මහාවිද්‍යාලයට වසර එකමාරකට විතර පස්සේ ඇවිල්ලා ඒ දෙවෙනි නවාතැන්පොළ තමයි ඒ. ඔව් ඉතින්
තමන්ගේ ගුරුපත්තිය ඇතුලේ නවතැන් පොළවල් ගණනාවක ළමයි දහස් ගණනකට අධ්‍යාපනය ලබා දුන්න වගේ හරි ආදරණීය චරිතයක් තමයි දවස් අපිත් එක්ක මේ වැඩසටහනත් එක්ක එකතු වෙන්නේ. ඉතින් ඒ වගේම මම දැනගන්න කැමතියි දැන් සාමාන්‍යයෙන් ඒ වගේ පාසලක ස්වභාව සෞන්දර්ය ස්වභාව අසිරිය කියන එක කොච්චර තිබ්බත් සාමාන්‍ය නගරේ පාසල් වලට වඩා අභියෝග දුෂ්කරතා ගණනාවක් මැද අධ්‍යාපනය ලබන ළමයි තමයි බොහෝ වෙලාවට ඒ වගේ පාසල්. එතකොට ඒ වගේ ළමයි ගැන තියෙන ඒ දුෂ්කරතා එක්ක අධ්‍යාපනය ලබන ළමයි ගණනාවක් සට හම්බෙන්නේ නැති ඒ මතක ගැන අපි මේ වෙලාවේ කතා කරමු. ඔව් ඇත්තටම මට සිහිපත් වෙනවා ඒ වෙලාවේ මේක මේ 1993 වර්ෂයේ මගේ මුල් පත්වීම. මම මේ ගොඩාක් දේවල් සමහර වෙලාවට මමම හිතලා කරන දේවල් තියෙනවා. මම අනිත් අයගේ දේවල් උකහා ගන්න අවස්ථාවක් තියෙනවා. මම එදා ඉඳන් අද දක්වාම අඛණ්ඩවම මේ අවුරුදු 35ක කාලය තුල පුරුදු පුහුණු කරපු දෙයක් තියෙනවා පුතා. ආනන්ද විද්‍යාලය ඇතුළුව මගේ ගුරු මේසයේ මත ස්වභාවික මල් බඳුනක් තියෙනවා. natural flower vase. ආනන්ද විද්‍යාලයේ වුණත් සමහර විට එවැනි මල් බඳුනක් තියෙන එකම පන්ති කාමරය මගේ පන්ති කාමරයේද කියන එක මා දන්නේ නැහැ. මොකද ගොඩාක් වෙලාවට දරුවෝ අද මල් බඳුන් හදන්නේ કૃතිම මල් වලින්, කඩදාසි මල් වලින්. එහෙම තමයි ඒ සැරසිලි කරන්නේ. හැබැයි මම අඛණ්ඩවම මේ අවුරුදු 35ක කාලයේ ඇතුලේ හැමදාම හිටපු හැම පාසලකම පන්ති භාර ගුරුවරයා හැටියට මේ සොඳුරු ස්වභාවික මල් බඳුනක් හැදුවා. ඔය කියන മന്ത്രി තැන්න ගමේ මල් බඳුන හදන්න මම පුතාලව එක රාශි කරගත්තාම හැමදාම පුතාලා මල් ගෙනල්ලා අති දැවැන්ත මල් බඳුනක් හදනවා. මොකද මල් වලින් පිරුණු ප්‍රදේශයක් නේ ඒක. ඉතින් ලිලීස් මල්ද, කානේෂන් මල්ද, ඩේලියා මල්ද, ඕකිඩ් මල්ද පිරිලා මල් වාසයක. ඊට පස්සේ වැඩිපුර මල් ටික සේරම ගුරු මේසේ මේ එහා පැත්තේ ගොඩ ගහනවා. මල් බඳුන් 10කට මල් ගේනවා. දැන් අද නාගරික පාසලක මල් වාසයක හදන්න කොච්චර අමාරුද? දරුවන්ට කියලා මල් ගෙන ගන්න හරි අමාරුයි. හැබැයි මම ඒ අභියෝගය ආනන්ද විද්‍යාලයේ ජය ගත්තා. මම ආනන්ද විද්‍යාලයට ඇවිල්ලා අවුරුදු 8ක් මේ අවුරුදු 8ටම මම මල් වාසයක හැදුවා හැමදාම. ඒක ස්වභාවික මල් බඳුනක්. ඒකේ තියෙනවා ඇන්තූරියම් මල්, ඊළඟට කටරොඩු මල්, සීනියස් මල්, කුකුල් කරමල් මල්. මම නම් කියලා පුතාලට කියන හොයාගෙන එන්න පුතේ කියලා. ළමයින්ට බරක් දෙන්නේ නැහැ මම. මම හැමදාම කිව්වේ පුතේ අතු ගාන්න දවසට මලක් අරන් එන්න කියලා. මලක්. එතකොට අතු ගාන්න ඉන්නවා සාමාන්‍යයෙන් අපේ පන්ති වල ආනන්දේ වගේ නම් 12ක් 13ක් විතර දවසකට. එක මලක් ගන්න ගෙනවොත් මල් 13යි. දෙන්නෙකුට අමතක වුණොත් මල් 11යි. මල් 11ක් හොඳටම ඇති මල් බඳුන සැරසෙන්න. සමහර දරුවෝ මල් 2 3 අරන් එනවා. හරිම ලස්සන මල් බඳුන් තිබුණා. මම හැමදාම උදේට ඇවිල්ලා මේ මල් බඳුන මේ ඡායාරූපයක් ගන්නවා. අරගෙන පන්තියේ දෙමව්පියන්ගේ WhatsApp group එකට දානවා අපේ පුතාලා හදපු මල් බඳුන කියලා. එතකොට මේ අම්මලා තාත්තලා ගෙදර ඉඳන් දකින්නවා මේ මල් බඳුන. ඒ විතරක් නෙමෙයි මම ඒක යටින් වර්ස් කරනවා. පුංචි කවියක් ලියනවා. වගන්තියක් ලියනවා. මේ මල් වල ලස්සන ගැන. මල් වගේ තමයි අපේ පුතාලා ගැන. අපිම තමයි මල් තලලා දාන්නේ කියලා කියනවා. ඒ වගේම තමයි වැඩිහිටියන් අතින් අපේ දරුවෝ සමහර වෙලාවට තැලෙන පොඩි වෙන හැටිත් මම ඒකේ ලියනවා. හැමදාම නෙමෙයි. නිදහසක් තියෙන වෙලාවට. අදත් ඒ මල් බඳුන එලෙසම අපේ පන්තියේ තියෙනවා. හැබැයි මම අද පන්ති බාර නෙවෙයි. මම අද විශේෂ ශ්‍රේණි ප්‍රධාන ගුරුවරයෙක්. මගේ පන්තියේ මම බාර දුන්නා වෙනත් ආචාර්යණියකට. හැබැයි මල් බඳුන නැති වුණේ නැහැ. ඒ අත්දැකීමත් එක්ක අපේ පුතාලා ඒ ආචාර්යණියත් එක්ක ඉස්සරහට යනවා. ඔව් ඉතින් ඒ විදිහට සුන්දර විවිධ මතක ගණනාවක් එක්ක මේ වෙනකොට ගුරු භූමිකාවේ අවුරුදු විශාල ගණනාවක් තමගේ සේවා කාලයත් එක්ක සේවය කරමින් ඉන්න ගුරුවරයෙක් විදිහට දැන් සාමාන්‍යයෙන් ගුරු භූමිකාව ඇතුලේ විශේෂයෙන්ම දක්ෂතා ගණනාවක් තියෙන පුද්ගලයෙක් තමයි අපි ගුරුවරයෙක් කියලා කියන්නේ. එතකොට සාමාන්‍යයෙන් සර්ට ඒ වගේ මොනවද සාමාන්‍යයෙන් අපි දකින්න විශේෂ දක්ෂතා තියෙන්නේ? ඔව් ඇත්තට මට මතකයි කුරුණෑගල මලියදේව විද්‍යාලයේ මා ඉගෙනගත්තු ඒ උත්තම විද්‍යාස්ථානයේ අපිට එවකට 1990 දක්වා උගන්වපු ගුරු පරපුර මට මතකයි 83 ඉඳලා 90 දක්වා. මම 83 තමයි පාසලට ඇතුළත් වුණේ. අපේ පාසලේ හිටපු සමහර ගුරු භවතුන් විශිෂ්ට පෞරුෂීය චරිත. ඔවුන් මේ අත් වශයෙන්ම ඉස්කෝලේට ආවේ ඉතින් පරණ මෝටර් කටුවක. ගණන් සර් ආවේ මෝටර් කටුවේ 90 කටුවේ 70 කටුවේ. හැබැයි බයිසිකලෙන් බැහැලා පන්තියට එනකොට මහා පෞරුෂයක්, මහා ප්‍රතාපවත් චරිතයක්. හඬ අවදි කරනකොට ඊටත් වඩා එහාට ගිහිල්ලා. ඇඳුම පැළඳුම හරි පිළිවෙලයි. හරි ප්‍රසන්නයි. එවැනි ගුරුවරු රසක් අපිට හිටියේ ඇත්තටම. ඔවුන්ගේ ආభాෂය තමයි අපි ලැබුවේ. මට මතකයි විදුහල්පතිතුමා ඇන්දේ නැෂනල් එක. ළමයි 6000කට පමණ එවකට සෙවන සපයපු මේ උතුම් විද්‍යාස්ථානයේ නායකත්වය දරපු විදුහල්පතිතුමා ඇන්දේ ඒ ජාතික ඇඳුම. දැන් මේ සපත්තු දෙකට සැන්ඩල්ස් දෙකක් කළු පාට. එතුමාගේ උස හැබැයි අඩි 6ක් විතර. එතුමා කළු පාටයි.
ලස්සන වාහන එතුමන්ට තිබුණේ නැහැ. එතුමා ඇත්තටම ඉස්කෝලේට ආවේ ෆොක්සගන් කියන පරණ කාර් එකක. හැබැයි ලස්සනට ඒ ෆොක්සගන් එක තිබුණා. සුදු පාට ඔෆ් වයිට් කියන කාර් එක මට හොඳට මතකයි. සර් ෆොක්සගන් එකේ සද්ද දාගෙන ඉස්කෝලේ ඇතුළට එනකොට අපි බලාගෙන ඉන්නවා. සර් ඒකේ බැහැලා කාර් එකේ තියෙන පෙනුමට වඩා මිනිහෙකුගේ පෞරුෂය කොච්චර වටිනවද කියලා. අද මිනිස්සු වාහනෙන් තමයි Tamanට පෞරුෂය එකතු කරගන්න හදන්නේ. එදා වාහනේ නෙමෙයි මිනිස්සුන්ටයි පෞරුෂය තිබුණේ. සර් ඇවිල්ලා සරමත් ඇඳගෙන නැෂනල් එක ඇඳගෙන අපිත් එක්ක කතා කරන්නේ හැබැයි ඉංග්‍රීසි භාෂාවෙන්. ළඟට හම්බෙන දරුවන්ගෙන් අහන්නේ where are you going? Where did you go? Why are you late? Where are you from? ඔහොම තමයි අපෙන් අහන්නේ. අපි දැනගෙන හිටියා එතුමන්ට තිබුණේ සිංහල ගෞරව උපාධියක් කියලා. හැබැයි එතුමා ඉංග්‍රීසි භාෂාව තමයි කතා කළේ. එතුමා අපිට ප්‍රධාන රැස්වීම් වල කියනවා ඉංග්‍රීසි භාෂාවෙන්ම ඇයි මම ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා. අපේ ඉංග්‍රීසි දැනුමට අත්වලක් දෙන්න. ප්‍රින්සිපල් ඉංග්‍රීසියෙන් කතා කරනකොට දරුවෝ උනන්දුයි මේ පිළිබඳව. ඇයි දන්නව කොයි වෙලාවක හරි විදුහල් පුතුමා හම්බුණු ගමන් ඉංග්‍රීසියෙන් කතා කරයි කියලා. එහෙනම් ලෑස්ති පිටින් ඉන්න සූදානම් ශරීරයෙන් අහන ප්‍රශ්නයකට කොහොම හරි පැටලි හරි උත්තර දෙන්න. අපි ඒ හින්දා ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වුණා සහ ඒ දැනුම වර්ධනය කරගත්තා. 7-8 පන්ති වලට එනකොට අපිට ඉංග්‍රීසි කතා කරන්න සෑහෙන දුරට පුළුවන්. සාමාන්‍ය පෙළ පන්තියට එනකොට අපි ව්‍යක්ත ඉංග්‍රීසි භාවිතා කළා. පන්ති වගේ දේවල් වලට නොගිහින්ම. ඒ කාලේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගෙනගත්තු ගුරුවරු ගොඩක් අපේ පාසල් වල හිටියා. බුද්ධ ආගම උගන්වපු ගුරුවරයා බුද්ධ ආගම විෂයෙන් පස්සේ කතා කරන්නේ අපිත් එක්ක ඉංග්‍රීසියෙන්. කෘෂිකර්මය උගන්වන ගුරුවරයා කෘෂිකර්ම විෂයෙන් පස්සේ අපිත් එක්ක කතා කරන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඉන්ටර්වල් එකේ හම්බෙන ගුරුවරු අපිත් එක්ක ඉංග්‍රීසි භාෂාවෙන් කතා කළා. ඉතින් ඒ වගේ පරිසරයක් ඇත්ත වශයෙන්ම අපිට තිබුණා. ඉතින් මමත් අද උත්සාහ කරනවා එවැනි පරිසරයක් අපේ අද සමකාලීන පාසල් වල නොතිබ්බත් පුළුවන් තරම් ඉංග්‍රීසි භාෂාවෙන් දරුවොත් එක්ක සංවාද කරන්න, සාමාන්‍ය දේවල් අහන්න කරන්න ඒ කාල පරිච්ඡේදයේ පමණක් නොවේ. දරුවෝ ඒකට අකමැති නෑ. දරුවෝ ටිකක් මුලින් හැංගෙනවා. හැබැයි පස්සේ එළියට එනවා. පස්සේ ගුරුවරයාට ආදරය කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ දරුවා ඉස්සරහට ඇවිල්ලා අපිත් එක්ක කතා කරලා අහනවා sir why were you absent yesterday? So we were waiting for you sir. We missed your period. මේ වගේ කතා කරන ගුරුවරු ඕන තරම් අපේ ආනන්ද විද්‍යාලය වගේ තැන්වල විශාල වශයෙන් හම්බ වෙලා තියෙනවා මේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගෙන ගන්න පන්තිවල හැර අනිත් පන්තිවල පවා. දැන් මම මගේ ශ්‍රේණිය තුල ඉංග්‍රීසි මාධ්‍ය පන්ති 7ක් තියෙනවා. සිංහල මාධ්‍ය පන්ති 4යි තියෙන්නේ. ඉතින් සිංහල මාධ්‍ය පන්ති වලත් ඉංග්‍රීසි මාධ්‍ය පන්ති වලට වඩා මේ ඉංග්‍රීසි භාෂාව පරිශීලනය කරන දරුවන් එමට හමු වෙනවා. අර ඈත දුර බැහැර ගම්වල දරුවන්ට අපි අපේ අත්වල වැඩි කළා. අපි ඒක කරන්න උත්සාහ කළා. පන්ති පැවැත්තුවා. හැබැයි සල්ලි අරගෙන නෙවෙයි. ඉස්කෝලෙන් පස්සේ හවස අපි වොෂ් එකක් දාගෙන ඇඟපත සෝදගෙන ආයෙත් ගිය ඉස්කෝලෙට. ලස්සනට ඇඳගෙන ගියා. පන්තියට මුළු පාසලම එනවා. රාගල සිංහල මහාවිද්‍යාලයේ මම හවස කරපු පන්තියට මුළු පාසලම එනවා. 6 දරුවක් ඉන්නවා, උසස් පෙළ දරුවක් ඉන්නවා. එකම පන්තිය තුල. මම උපක්‍රම දාලා ඒ කාලේ ඉංග්‍රීසි භාෂාව පාඩම් සැලසුම් හදලා ඉතින් උගන්වන්න උත්සාහ කළා පුතා. ඒක අද යුගයේ නෙමෙයි ඊට වඩා හාත්පසින්ම වෙනස්. ඔව් ඉතින් ඒ වගේ විවිධ අත්දැකීම් ගුරු භූමිකාවෙත් වල විවිධ චරිත නිරූපණය කරපු ගුරුවරයෙක් තමයි මේ විදිහට දවස් අපිත් එක්ක මේ වැඩසටහනට එකතු වෙන්නේ. ඉතින් ඒ වගේම සර් දැන් භාෂා හැකියාව වගේම දැන් සර්ට කවි ලියන්න, කවි කියන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් මේ වෙලාව සර් අවස්ථාවක් දෙනවා අපි ලස්සන සර් ලියපු කවියක් සර්ගේ කටහඬින්ම අහන්න පුංචි අපිට දැන් අවස්ථාව තියෙනවා. ඔය ඇත්තට මගේ ජීවිතේ මම ගුරුවරයෙක් හැටියට ගායනය, නිවේදනය, පද්‍ය නිර්මාණය, පද්‍ය ගායනය, ඒ වගේම නර්තනය, වේග රිද්ම නර්තනය, උපදේශනය, පෞරුෂ වර්ධනය, අභිප්‍රේරණය වැනි විවිධ අංශ ස්පර්ශ කරනවා පුතේ. හැබැයි ශාස්ත්‍රීය අධ්‍යාපනයක් ලැබලා නැහැ ගොඩක් ඒවායේ. මං කවි කියන්න ආස වගේම කවි ලියන්න ආසයි. හැබැයි මට ඔබ හදිසියෙ මට මාතෘකාවක් දුන්නොත් කවියක් ලියන්න බෑ. මම යම්කිසි මාතෘකාවක් පිළිබඳ සංවේදී වුණොත් මගේ අතින් ලියවෙනවා හරිය ලස්සන කවියක්. ඒක මං අත්දැකීමෙන් කියන්නේ. මගේ පුතා හම්බෙච්ච වෙලාවේ මං කවි ලිව්වා. අර බබාලා හම්බෙන වාට්ටුවේ දොරකඩ ඉඳලා. අපේ නෝනා ලොකු පුතාව මේ හම්බෙන මොහොත වෙනකම් මම කවි ලියලිය පැයකමාර දෙකක් ගත කළා. ඒ වගේම පුතා හම්බෙලා කවි ලිව්වා. පුතා ලොකු වෙලත් කවි ලිව්වා. දැන් මගේ ළඟ තියෙනවා මගේ පුතා දැන් 18 විය සපිරුණු ඔබ වැනිම පුත්‍රයෙක්, ලස්සන පුතෙක්. මගේ පුතා මට හම්බුනේ අවුරුදු 6කට පස්සේ විවාහයෙන්. ඉතින් ලොකු බලාපොරොත්තු සහගත ඉතිහාසයක ඉඳලා තමයි මේ පුතා මට හම්බුනේ. ඒ හින්දා මේ බලාපොරොත්තුව වෙනත් තාත්තා කෙනෙකුට වඩා වෙනස්. අවුරුදු 6ක් දරුවෙක් බලාපොරොත්තුවෙන් ඉඳලා හම්බෙන දරුවාට කියන්නේ precious child. හරි වටිනා දරුවෙක්නේ. ඉතින් ඒ හින්දා මම ඒ පුතා ගැන හරි සංවේදී. දැන් එයාට 18 විය සම්පූර්ණයි මේ අවුරුද්දේ.
අප්‍රේල් මාසේ. ඉතින් මං ඒ වෙලාවේ ලියපු කවියක් තියෙනවා. මේ පුතා එක්ක මං කරට අත දාගෙන ඒ කවිය ගායනා කළා. මං ඉතින් ඒ කවියත් මට පුළුවන් විදිහට අද කියන්න පොඩි සම්ප්‍රතිශාගතියකුත් තියෙනවා. මේවා ඉතින් හැංගීමෙන්ම ලියපු කවිය ඉතින් ඇත්තටම. පුතු ලොකු වෙනවා ලස්සන වෙනවා මාවියපත් වේ කමක් නැතේ සරස්වතිය හිස මුදුනේ තබාගෙන නොකිලිටි පැතුමන් පිරිසිතේ ගුණසරු මහතෙකු ගැන සිහිනය කිය නුඹ ගැන අපහාද තුල ඇත්තේ ලොකු නොව හොඳ මිනිසෙකු වී මතුමා මුවසිප ගනු රත්තරන් පුතේ. ඉතින් අද ආනන්ද විද්‍යාලයේ උසස් පෙළ පන්ති ඉගෙන ගන්න පුතෙක් වුණත් මගේ සිහිනේ මගේ පුතා ලොකු මිනිහෙක් පමණක් වනවා දැකීම නෙවෙයි. මට ඕනේ ලොකු මිනිහෙක් නොවුනත් කමක් නැහැ කියලා මම පුතාට කියලා තියෙන්නේ. හොඳ මිනිහෙක් වෙලා මාව ඉඹ ගන්න මගේ ළඟට එන්න කියලා. ඒක තමයි මේ කවියෙන් මම පුතාට දුන්නු මේ සැඟවුණු අර්ථය. ඔව් ඉතින් සර් ඒ ලියපු කවියෙන් සර් තමන්ගේ පුතාට ලියපු කවිය පුංචි අපටත් ගන්න ආදර්ශ කරනවා. ඉතින් අපි වයසින් මුහුකුර යනවා වගේම ඒ වගේම ගුණ යහපත්කම් වලින් සහ හොඳ ගතිගුණ වලින් අපි අනිවාර්යයෙන්ම ජීවිත ඉස්සරහට යන්න ඕනේ. ඒ හොඳ ගතිගුණ හොඳ ගුණ යහපත්කම් එක්ක අපි ජීවිත ඉස්සරහට ගියොත් තමයි පුංචි අපටත් හැමෝම ආදරය කරන හැමෝගෙම ආදරය ලබන පුද්ගලෙක් බවට පත් වෙන්න පුළුවන් වෙන්නේ කියන කාරණාවත් මේ වෙලාවේ මතක් කරනවා. ඒකත් එක්ක සර් දැන් සර්ට කවි ලියන්න කවි කියන්න අපි සරලව කියන්න ඔය රසවින්දනය සහ සාහිත්‍ය හැකියාව තියෙනවා. හැබැයි අපි දකිනවා දැන් අපේ පුංචි පොඩිත්තන් සහ මේ නියෝජනය කරන පරම්පරාව ඇතුළේ සාහිත්‍ය සහ රසවින්දනය කියන එක කෙමෙන් ඈත් වෙලා යනවා දෝ කියලා ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මම සර්ගෙන් දැනගන්න කැමති මේ සාහිත්‍ය සහ රසවින්දනය කියන එක ළමයට කොච්චර වැදගත් වෙනවද? ඔව් ඉතාමත් කාලෝචිත ප්‍රශ්නයක් තමයි පුතා මගෙන් ඇහුවේ. මම ඉතාම සන්තෝෂ වෙනවා මට ඒකට අවස්ථාව දීම ගැන. ඉතින් දරුවන්ගේ මේ රසවින්දනය කොහොමද වැඩි දියුණු වෙන්නේ ගුරුවරුන් සහ දරුවන් අතර ඒ වගේ සංවාදයක් නැති වුණාම? අම්මලා තාත්තලා සහ පුතාලා දරුවෝ අතර එහෙම සංවාදයක් නැති වුණාම කොහොමද දරුවන් තුළ ඒ රසවින්දනය පිළිබඳව බීජ වැපිරෙන්නේ? ඒවා ජනිත වෙන්නේ කොහොමද? අද සමාජය තුළ තාත්තලා පුතාලා අතර ඒ වගේ සංවාද අඩුයි මම කියන්නේ නැහැ කියලා. ගීයක් ගැන කවියක් ගැන එහෙම සංවාද තියනවා වෙන්න පුළුවන් හැබැයි අවමයි. සීයලා සහ මුණුපුරාලා අතර කතන්දර කිව්වනේ ඉස්සර. කතන්දර ඇහුවා, කතන්දර කිව්වා, කතන්දර පිළිබඳව ඒ අත්දැකීම් දරුවෝ ලැබුවා. දැන් අද වෙනකොට ඒවා නිකන් චිත්‍ර වගේ දේවල් වලට එහෙමත් නැත්නම් රූපවාහිනියේ මේ දර්ශන වලට වගේ දේවල් වලට සමාජ මාධ්‍යවල දර්ශන වලට වගේ දේවල් වලට සීමා වෙලාද කියන සැකේනේ අපිට තියෙන්නේ. අද ඉන්න නූතන සීයලා කතන්දර කියනවද කියන සැකයක් මට ඇති වෙනවා. ඒතර සීයලා කතන්දර කියන්නේ නැතුව කතන්දරයක තියෙන අසිරිය කොහොමද දරුවෝ විඳගන්නේ? පන්තියට එන ගුරුවරයෙක් මේ රසවින්දනය පිළිබඳව කතා කරන්නේ නැහැ. ගීතය ගැන, කවිය ගැන කතා කරන්නේ නැහැ. ගහකොළ පිළිබඳව කතා කරන්නේ නැහැ. එහෙම කතා නොකර කොහොමද දරුවෝ ඒ පිළිබඳ රහක් පුංචි කාලේ ඉඳන් ඇති කරගන්නේ? මම කියන්නේ මේක ශූන්‍යයි කියන එක නෙමෙයි පුතේ. අපේ සර්ලා එහෙම නෙමෙයි. අපේ ගණිතය උගන්වන සර්රුත් ගණන් විෂයෙන් පස්සේ කතා කරේ ගහකොළ ගැන. අපේ ඉංග්‍රීසි සර් ඉංග්‍රීසි විෂය පටන් ගන්න කලින් කතා කරේ අම්මා තාත්තා ගැන. මව්සෙනෙහස ගැන, පියසෙනෙහස ගැන කතා කළා. ඒකට මිනිත්තු කිහිපයක් වෙන් කළා. මටත් ඒ ආభాෂය තියෙනවා. මම අද ඉංග්‍රීසි ගුරුවරයෙක් හැටියට ආනන්ද විද්‍යාලයේ විවිධ පන්තිවල මම උගන්වනවා අපේ ශ්‍රේණියේ. හැබැයි මම මගේ පීරියඩ් එකේ ඒ පාඩම පටන් ගන්න විනාඩි 5කට විතර කලින් අම්මා තාත්තා ගැන කතා කරනවා. හැමදාම හැම මොහොතකම නෙමෙයි. ඔබ ඇවිල්ලා හොරෙන් පන්තියේ බලන් හිටියොත් එදාට මම කතා නොකර ඉඳී. හැබැයි මගේ ජීවිතේ මම ගොඩක් වෙලා එහෙම කරන්න මම අවස්ථාව ගන්නවා. මම ෆ්‍රී පීරියඩ් එක නිදහස් කාල පරිච්ඡේදයක පන්තියකට ගිහිල්ලා ඔව් නෑ බෑ කියන විනෝදාංගය කරනවා. එතකොට ඒ වගේම මේ තහනම් වචනේ අර තියෙන විනාඩියක් පමණයි. තහනම් වචනේ පාවිච්චි නොකර ඉදල ගැන කතා කරන්න, අතු ගන්නවා ගැන කතා නොකර නේද? වයලින් ගැන කතා කරන්න, සංගීතය ගැන කතා නොකර ඒ වගේ රස වැඩසටහන් කරනවා. ළමයි පුදුම ආසාවක්. මං එනකම් බලාගෙන ඉන්නවා පොඩි කොල්ලෝ. එතකොට රසය කියන එක උපද්දවන්න ඕනේ ගුරුවරයා. අම්මා
තාත්තා. ඒ ආදර්ශය දෙන්න ඕනේ ඔවුන්. එතකොටනේ ඒ මග දරුවෝ යන්නේ. අනුගමනය තියෙන අනුකරණය තියෙනවා. ගමනයත් ඕන අනුකරණයත් ඕන. මම අධිකට ලස්සනට අඳින්න කලිසම හරියට සපත්තුවට බහින්න ඉගෙන ගත්තේ අපේ තාත්තගෙන්. සපත්තුවට බහින්න කලිසම අඳින්න ඕන මහත්තයෙක් වුණා. සපත්තු කට වැහෙන්න ඕන. දැන් ඕක කියලා දෙන්න නැත්නම් දරුවන්ට දරුවෝ කොහොමද ඉගෙන ගන්නේ? මට ඉගෙනුවේ අපේ තාත්තා. තාත්තා විදුහල්පතිවරයෙක්නේ. ඉතින් ඒ නිසා තාත්තා ලස්සනට ඇඳලා ඒ කාලේ ඉස්කෝලේ යනවා. හරි ලස්සනට අඳිනවා. සපත්තු දෙක පොලිෂ් කරන්නේ නැතුව කවදාවත් තාත්තා එළියට බැස්සේ නැහැ. ඒ ආభాෂය අපිට ලැබුණා. මම අද අවුරුදු 50කට එහා පරිණත තාත්තා කෙනෙක් අද. මමත් අද සපත්තු දෙක පොලිෂ් කරන්නේ නැතුව එළියට බහින්නේ නැහැ. ඒක ආభాෂයට ගන්නවා අපේ පුතාලා. ඒ නිසා මම විශ්වාස කරනවා පුතේ මේ රසවින්දනය කියන එක ඔබ කලා විෂයන් කරත්, වාණිජ්‍ය විෂයන් කළත්, විද්‍යා විෂයන් කළත්, ඉංජිනේරු තාක්ෂණය කළත්, මේ මොන විෂයන් කළත් సౌందර්ය කියන එක නම් මුහු වෙන්න ඕන. අපි බලාපොරොත්තු වුණා නූතන සමාජය තුළ මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ යටතේ හෝ විෂය මාලාවන්ට මේවා වැඩිපුර එකතු කරයි කියලා. මම හිතන්නේ අපි බලාපොරොත්තු සුන්වුණු මිනිස්සු එකතු කළාට වඩා උනේ සත්‍ය වශයෙන්ම තවදුරටත් సౌందර්යයෙන් ළමයි ඈත් වෙන එක. ඔව් ඉතින් సౌందර්ය කියන එක පුංචි ළමයින්ට පුංචිබට කොච්චර වැදගත් වෙනවද කියන කාරණාව ගැන තමයි ඒ විදිහට අපි කතා කළේ. ඉතින් සර් එක තව ගොඩාක් දේවල් සර්ගේ ජීවිතයේ සර්ගේ අත්දැකීම් පිළිබඳව පුංචි පුට රසබර කතා කරනාවක් බෙදා ගන්න තියෙනවා. හැබැයි ඊට පස්සේ අපි තව දෙකට විරාමයකට ගිහින් නැවතත් හමු වෙමු. ඉතින් විරාමයෙන් පස්සේ පුංචි ඔබ නැවතත් එකතුලා ඉන්නේ ටීවී දෙදුල ගුරු සිත නොරිදවා වැඩසටහනත් එක්ක. අද දවසේ අපිත් එක්ක මේ වැඩසටහනත් එක්ක එකතු වුණේ කොළඹ ආනන්ද විද්‍යාලයේ ඉංග්‍රීසි භාෂා විෂය උගන්වන ලංකා ප්‍රසාද් පතිරණ සර්. ඉතින් මේ වෙනකොට සර්ත් එක්ක සර්ගේ ජීවිත අත්දැකීම් පිළිබඳව කරුණු කාරණා ගණනාවක් පුංචි ඔබත් එක්ක බෙදාගත්තා. ඒතකොට සීලකට මම සර්ගෙන් දැනගන්න කැමතියි දැන් ඉංග්‍රීසි භාෂා විෂය උගන්වන ගුරුවරයෙක් විදිහට සාමාන්‍යයෙන් ළමෙක්ට භාෂා හැකියාව භාෂාවක් දැනගන්න එක විශේෂයෙන්ම ඉංග්‍රීසි වගේ ජාත්‍යන්තර භාෂාවක් දැනගන්න එක කොයි තාක් දුරකට වැදගත් වෙනවද කියලා ඉංග්‍රීසි භාෂාව උගන්වන ගුරුවරයෙක් විදිහට සර්ගෙන් දැනගන්න කැමතියි. ඔව් ඇත්තටම අපිට නම් පුතා ඉංග්‍රීසි භාෂාව පිළිබඳ අඩිතාලම ලැබුණෙත් අපි ව්‍යක්ත තත්ත්වයට පත් කළෙත් පාසලමයි. හැබැයි අද එහෙම නැහැ. ඊට පස්සේ පුද්ගලික පන්ති වගේ දේවල් රට තුල ජනප්‍රිය වුණා. දරුවෝ ඒවට ආකර්ෂණය වුණා. ඒ නිසා ගොඩාක් දරුවෝ පුද්ගලික පන්තිත් එක්ක යම් තාක් දුරකට ආසක්ත වෙන්න පටන් ගත්තා. ඉතින් අපේ තත්ත්වය හැබැයි එහෙම නෙවෙයි. ඉතින් අපි ඉංග්‍රීසි භාෂාව දෙවෙනි වරට ප්‍රගුණ කළේ ගුරු විද්‍යාලය තුල. ඉතාමත් ගුණාත්මක ගුරු විද්‍යාලය අපිට තිබුණා. ගුරු විද්‍යාලයට මම ඇතුළත් වෙන්නේ 97 98 කියන දවසර. නේවාසික ගුරු පුහුණු පාඨමාලාවක් ඒක. ඒක හරීම සරු පාඨමාලාවක්. අපිට හැම පැත්තෙම listening, speaking, reading, writing කියන මේ කුසලතා හතරම ප්‍රගුණ කරන්න ඒ පාඨමාලාව අපූර්වට සකසලා තිබුණා. අපි ගැහණු පිරිමි දෙගොල්ලොම අපේ යාළුවෝ විශාල ප්‍රමාණයක් 97 98 වර්ෂයේ මීගමුව බෝලවලාන ඉංග්‍රීසි ගුරු විද්‍යාලයේ තමයි අපි පුහුණු වුණේ. මගේ ජීවිතයේ අනුස්මරණීය වකවානුවක් තමයි ගත වුණේ. මගේ ආදරණීය බිරිඳ මට හමු වුණේ ඒ බෝලවලාන ගුරු විද්‍යාලයේ මගේ ජූනියර් එහෙමත් නැත්නම් කනිෂ්ඨ කණ්ඩායමට තමයි ඇය ආවේ. අපි දෙන්න ගුරු විද්‍යාලයේදී ප්‍රේමයෙන් වෙලුණා. හැබැයි පාසල් කාලේ නෙමෙයි වැඩිහිටි යුගයේ. එතකොට අපි පාසල් ගෙන්වල අවුරුදු 5ක් 6ක් අත්දැකීම් අරගෙන තමයි ගුරු විද්‍යාලයට එන්නේ. එතකොට අපි සෑහෙන වැඩිහිටි මිනිස්සු. ඉතින් මට ගුරු විද්‍යාල ජීවිතේ කවදාවත් අමතක වෙන්නේ නැහැ. ඒ අධ්‍යාපනයේ වගේම ඒ සුන්දර බිරිඳක් මුණ ගැසීම, ප්‍රේමවන්තයක් මුණ ගැසීම සිදු වුණු වකවානුව තමයි ඒක. අපි අවුරුදු 3ක් ආදරය කරලා තමයි ඊට පස්සේ විවාහ වුණේ. ඉතින් ඒ ලබාගත්තු පරිචයත් එක්ක තමයි ඊට පස්සේ අපේ දැනුම මෝහත් කරගෙන ගුරු විද්‍යාලයෙන් පස්සේ මම කුලියපිටිය බිබිලාදෙණිය ශ්‍රී ගුණානන්ද මහාවිද්‍යාලයට ආවා. කුලියපිටිය ප්‍රදේශයේ ඒක සෑහෙන තරමක් ලොකු විද්‍යාලයක්. ඊට පස්සේ තමයි මම ජාතික පාසල් සේවයට බැඳුනේ. සඳ ලංකා මධ්‍ය මහාවිද්‍යාලය කියන ලංකාවේ කන්නංගර සෙන්ට්‍රල් එකක්, කන්නංගර මධ්‍ය මහාවිද්‍යාලයක් බොහොම සුන්දර පරිසරයක් තියෙන පාසලකට. ඒකේ හැබැයි අවුරුද්දක විතර කාලයක් තමයි හිටියේ. ඊට පස්සේ මගේ ජීවිතේ ඉතාමත් අනුස්මරණීය දීර්ඝතම සේවා කාලය ගත වුණු පාසල මීගමුව හරිශ්චන්ද්‍ර විද්‍යාලයට ස්ථාන මාරුවක් අරගෙන ආවා. ඒ පාසලේ තමයි මගේ වෘත්තීය ජීවිතය අවුරුදු 20ක් ගෙවුනේ. ඒක මිශ්‍ර පාසලක්. ඒකේ පිරිමි ගැහැණු දෙගොල්ලෝම අපේ ආදරණීය දරුවන් හිටියා. අත්දැකීම් රසක් අපි ලබා ගත්තා. ඊටත් වඩා රසක් දරුවෝ අපි හරහා ලැබුවා. මට ඉන්නවා දසදහස් ගාණක් දරුවෝ හරිශ්චන්ද්‍ර විද්‍යාලය මූලික කරගෙන අපේ ගෝල පරම්පරාව.
ඊට පස්සේ තමයි පස්සේ කාලෙක ජාතික පාසල් මාරු වීම යටතේ කොළඹ ආනන්ද විද්‍යාලයට වර්ෂ 2017 දී ස්ථාන මාරුවක් කරගෙන ආවේ. ඒ ආපු ගමන තමයි අද දක්වාම ආනන්ද විද්‍යාලය තුල ගෙවන්නේ. ඉතින් ආනන්ද විද්‍යාලයේ දරුවෝ කියලා කියන්නේ ලංකාවේ ඉතාමත් දක්ෂ දරුවෝ එක්රොක්කුණු විද්‍යාස්ථානයක්. මේක ලංකාවේ අංක 1 බෞද්ධ විද්‍යාලය. විශිෂ්ට දරුවන් රොක්කුණු රොද බැඳගත් තැන. ඉතින් ඒක තුල මද ඉතාමත් තෘප්තියෙන් මේ වෘත්තීය ජීවිතයේ සැදෑ කාලේ අවසන් අවුරුදු 5 ගෙවන වකවානුවකයි මේ ඉන්නේ. ඔව් ඉතින් ඒ වගේ පාසල් ගණනාවක සේවය කළා විශාල අවුරුදු ගණනාවක සේවා කාලයක් තියෙන ගුරුවරයෙක් විදිහට සර්ගේ ජීවිතය ඇතුලේ මේ ගුරු භූමිකාව තුළ අමතක නොවන සිදුවීම් ගණනාවක් සහ මතකයේ රැඳුණු ආදරණීය ළමයින්ගේ මතකත් ඇති. අපි ඒ ගැන අමතක නොවන සිදුවීම් කිහිපයක් ගැනත් කතා කරමු. ඔතේම අමතක නොවන සිදුවීම් කිව්වහම නම් විශාල ප්‍රමාණයක් ඇතරම් පුතේ තියෙනවා. සේවා කාලේ අවුරුදු 35ක්, නවාතැන් පොළවල් 6ක් 7ක්, ඒ වගේම පාසල් ගුරු විද්‍යාල ආදී වශයෙන් ගත්තාම ඉතින් අපිට හම්බෙලා තියෙන්නේ ඇත්ත වශයෙන්ම මේ අමතක නොවන සිදුවීම් කියන්නේ ගුරුවරයෙකුට ඉතින් දරුවෝ හා සම්බන්ධි කාරණාවම තමයි. අපේ මුළු ජීවිතේම මේ දරුවෝනේ. මගෙන් අදත් පුද්ගලයෙක් ඇහුවොත්, පුතා ඇහුවත්, කවුරු ඇහුවත් ඔබ මේ රසාවත් එක්ක, රැකියාවත් එක්ක, වෘත්තියත් එක්ක තෘප්තිමත්ද කියලා මම කියන්නේ ඔව් කියලා. ඒකට මට බලපවත්තන කාරණා වෙනම තියෙනවා. මගේ බිරිඳ හම්බුනේත් මේ රස්සාව හින්දානේ. ඒ වගේම මම රස්සාවල් කීපයක් අතහැරලා ගුරු වෘත්තියට ආපු මිනිහෙක්නේ. ඒ වගේම මට හොඳ පෝසත් පසුබිමක් තිබුණනේ. පාසල් පසුබිම මලේදේවේ තාත්තා විදුහල්පතිවරයෙක්, අම්මා රාජ්‍ය සේවිකාවක්. ඉතින් ඒ වගේ වෙලා මට සහෝදරයෝ දෙන්නෙක් ඉන්නවා. ඉතින් එහෙම වෙලා මම ගුරු වෘත්තිය තෝරගත්තු කෙනෙක්. එතකොට අද මම ලංකාවේ ඉතාමත් මුඛ්‍ය පාසලක උගන්වන ගුරුවරයෙක්. ඉතින් ඇත්ත වශයෙන්ම මම මේ සහ සම්බන්ධ කාරණාවලදී මම තෘප්තිමත්. හැබැයි එක කාරණයක් තියෙනවා. මට සල්ලි නෑ. මේ ගුරු වෘත්තියෙන් ලැබෙන වේතනය මදි ජීවත් වෙන්න. පුතාලා දෙන්නෙක් ඔබ දන්නවා උසස් පෙළ ගුරුවරයෙකුට මේ ශිෂ්‍යයෙක්ව දරුවෙක්ව පාන්ති යවන්න, ඉස්කෝලේ යවන්න, බාහිර දේවල් වලට යවන්න කොච්චර මුදලක් වැය වෙනවද කියලා. ඉතින් ඒ නිසා මේ දරුවෝ දෙන්නෙක් නඩත්තු කරලා, නිවසක් නඩත්තු කරලා, වතු පිටියේ නඩත්තු කරලා ගමේ ජීවත් වෙන එක ලේසි වැඩක් නෙමෙයි ගුරුවරයෙකුට. මම දැන් ඉන්නේ ගුරු සේවයේ 1 කියන පන්තියේ. ශ්‍රී ලංකා ටීචර් සර්විස් ක්ලාස් 1 කියන එකේ. ක්ලාස් එක වන් වුණාට මහපාරේ තමයි යන්න වෙලා තියෙන්නේ. හරි අමාරුයි මාසේ අන්තිම වෙනකොට. ඒත් මේ රස්සාව ගැන තෘප්තිමත්. අපි දරුවන්ට ඉගෙනීමේ කාර්යය හොඳට කරනවා. ඉතින් මම හරි කැමති විශේෂයෙන් මේ පිරිමි ගුරුවරුන්ගේ විශාල හිගයක් තියෙනවා පාසල් වලට. කවුරු අකමැති වුණත් දෙයියනේ පිරිමින්ව මේ වෘත්තියට ආකර්ෂණය කරගන්න ආණ්ඩුවෙන් දීමනාවක්වත් ගෙවනවා නම් පිරිමින්ට අඩුම ගානේ රුපියල් 10000ක්වත් මේ ගුරු වෘත්තියට එන අයට. මොකද මේ පරපුරක් තනන මිනිස්සු වෘත්තිකෙන්නේ ගුරුවරු කියලා කියන්නේ. හැම මිනිහෙක්ම තැනෙන්නේ ගුරුවරයෙක් කරහා. සමහර දරුවන්ට ගුරුවරු මතක නැහැ හැබැයි. ගුරුවරුන්ගේ නෙමෙයි මම හැදුනේ කියලාත් කියන අයත් කලාතුරකින් ඉන්නවා. ඒ වුණාට බහුතර මිනිස්සු කතා කරනවනේ ගුරුවරු ගැන. අපිට කොච්චර ආදරේද දරුවෝ මල් තියන්නේ නැති එක විතරයි. මාව සොයාගෙන අවුරුදු 15ක් ගිහිල්ලා මිනිස්සු වෙනවා කසාදෙට අස්සම් කරගන්න හරිශ්චන්ද්‍ර විද්‍යාලයේ දූවරු. පුතාලා කසාදෙට අස්සම් කරගන්න සාක්ෂියට. අනේ උන්ට ඉන්නවා ගොඩාක් කෙරුම්කාරයෝ ඒවට අස්සම් කරගන්න. ඒත් මාව එක් කරගෙන යනවා ඒ අස්සන ගහගන්න. ඒ වගේ හරිම හෘදයාංගම ආදරණීය දරුවන් අපිට ඉන්නවා ගෝලියෝ හැටියට. අපි මොකොත් ප්‍රතිලාභ බලාපොරොත්තු වෙන්නේ නැහැ දරුවන්ගෙන්. ඒ හින්දා මේ වෘත්තිය තවදුරටත් සවිමත් වෙනවා නම් ඇත්තම වශයෙන්ම අපි හරි කැමති. මේකට රාජ්‍ය මට්ටමින් හරි වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ. හැමදාම කරන්නේ ගුරු වෘත්තියෙන් මිනිස්සු අතහැර යනවා. ගුරු විද්‍යාලයක් ගත්තාම, විද්‍යාපීඨයක් ගත්තාම එක පීඨයක සමහර ගුරුවරු පිරිමින්නේ දෙන්නයි. කාන්තාව ඉන්නවා 350. ඒක තමයි ඇත්ත. ගැහැණු ගුරුවරු ඉංග්‍රීසි ගුරු පීඨයේ 5-3 රට කියන එකේ ඉන්නේ සමහරට පිරිමි ගුරුවරු පුහුණු වෙන්නේ 10 දෙනෙක්වත් නැහැ. අපේ විද්‍යාල වලට එනවනේ පුහුණුවට. අපි කතා කරනවා ඒ දූලා කියනවා බැජ් එකේ ගැහැණු අය ඉන්නේ 360ක් ඉන්නවා. සර්ලා ඉන්නේ සර් දෙන්නයි පටන් ගද්දි 10ක් හිටියා කියලා. ඒ 10 දෙනන්නු 8 දෙනෙක් ගිහිල්ලා වෙන රස්සාවල් වලට. මේක හරි ඛේද වාචකයක්. පුතාලත් මේක අත්විඳිනවා. එකේ පන්තියේ ඉඳලා 13 පන්තිය දක්වා මම පුතාගෙන් අහන උත්තරයක් ඕනේ නැහැ. උගන්වපු ගුරුවරු කවුද පිරිමි? සේරම අපේ අම්මලත් මේ පුතාලට වෙලා තියෙන්නේ. මේ අපේ මිස්ලා මැඩම්ලා එක්ක කටයුතු කරන්න. ඒගොල්ලෝ එක්ක තියෙන තරහ නෙමෙයි මේ. හැබැයි පිරිමින්ගේ පෞරුෂය හදන්න පිරිමි ඕන. ආනන්ද විද්‍යාලයේ, නාලන්ද විද්‍යාලයේ රාජකීයේ මේ මලීදේවේ දරුවන්ගේ පෞරුෂය හදන්න පිරිමි ගුරුවරු යම්කිසි පිරිසක් ඕනේ. ඉතින් එහෙම එකක් කිසිම පාසලක අද නැහැ. ඉතින් ඒ හින්දා මම මේක ඇහෙන කෙනෙකුට ඇහෙන්න මම කියන්නේ නිෂ්පාදකතුමාගේ ඉඳලා බලාගෙන ඉන්න
100ක්ද 1000ක්ද 10000ක්ද මම දන්නේ නැහැ. සමාජ මාධ්‍ය හරහා මේක දකි. අපිට අවස්ථාවක් නැහැ මේක හඬ නගන්න. හැමෝටම හැම දෙයකටම යෝජනා ගන්න යම්කිසි තලයක මිනිස්සුන්ගෙන් විතරයිනේ. සමහරට මේ මිනිස්සුන්ට මේ ප්‍රායෝගික අධ්‍යාපනය අවබෝධය නැහැනේ. මං හරි කනගාටු වෙනවා අර సౌందර්ය විෂයන් ටිකක් අපේ විෂය මාලාවෙන් ඈත් කරපු එක ගැන. මං හිටියේ කවදා හරි දවසක විශේෂ සංශෝධන එනකොට సౌందර්ය අනිවාර්යම කරයි කියලා. බුද්ධ ආගම අනිවාර්යම කරයි කියලා. ආගම දහමට තමයි දරුවෝ ලං කරන්න ඕනේ. අද වෙනකොට විද්‍යාව ඉගෙන ගන්න ගමන්, වාණිජ්‍ය ඉගෙන ගන්න ගමන්, ඉංජිනේරු තාක්ෂණ ඉගෙන ගන්න ගමන්. ඒකයි මට පුතේ කියන්න තියෙන්නේ. ඔව් ඉතින් ඒ වගේ විවිධ දහස් ගණනාවක් අද දවසේ මේ වැඩසටහන පුරාවට ඉදිරිපත් වෙනවා. ඊළඟට මම සර්ගෙන් ටිකක් කාලීන කාරණාවක් ගැන ප්‍රශ්න කරන්න හිතුවා. සාමාන්‍යයෙන් සර් දැන් ළමයි ගැන කතා කරද්දී මේ පරපුර අපිට අමතක කරන්නම බැරි මාතෘකාවක් තමයි මේ තාක්ෂණය හා සමාජ මාධ්‍ය ගැන. එතකොට සර් දකින්න විදිහට මේ දැන් ඉන්න අපි පුංචි පොඩිත් නියෝජනය කරන පරම්පරාව සහ මේ සමාජ මාධ්‍යත් තියෙන මොන වගේ සම්බන්ධතාවයක්ද සහ කොහොමද මේ සමාජ මාධ්‍ය කියන එක නිසි කළමනාකරණයක් යටතේ නිසි අධීක්ෂණයක් යටතේ භාවිතා කරන්න ඕනේ. ඔව් ඇත්තටම මට ඒ ගැන හරිම සංවේදී මානසිකත්වයක මම ඉන්නේ. අවුරුදු 35ක අත්දැකීම් එක්ක ලංකාවේ විශිෂ්ට පාසල් දක්වා ආපු මේ ගමනේ මේ විශේෂයෙන් මේ තාක්ෂණය, මේ ස්මාර්ට් දුරකථන, පරිගණක මේ වගේ දේවල් එක්ක ළමයි ගොඩාක් ආසක්ත වීමක්, බැඳීමක් අද වෙනකොට තියෙනවා. හැබැයි මේවා හැමදාම දවසින් දවස වසරින් වසර දියුණු වුණා. හැබැයි අපේ පුතාලගේ දරුවන්ගේ ආධ්‍යාත්මය දියුණු වුණාද? අපේ දරුවෝ ගුණ යහපත් වුණාද? අපේ දරුවෝ අම්මට තාත්තට ලං වුණාද? අපේ දරුවෝ සෞන්දර්යයට කිට්ටු වුණාද? එතකොට මේවායින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ තාක්ෂණය තුළින්, මේ වැඩසටහන් තුළින්, මේ මාධ්‍ය ආයතන හරහා බලාපොරොත්තු වෙන්නේ පරම්පරාව, සමාජය යහපත් තත්වයකට තවදුරටත් පත් වෙයි කියන එක. මම කියන්නේ මේක ශූන්‍ය වුණා කියලා, එහෙම නෙමෙයි. නමුත් අපි බලාපොරොත්තු වෙන ඉලක්ක වලට නම් මේවා හරහා යන්න ලැබුණ නැහැ කියන එක තමයි මම හිතන්නේ. දැන් අපි වුණත් තාක්ෂණයේ මුහුණු පරපුරට අයිති නැහැ. තාක්ෂණයේ මුහුණු නොවුණු ගුරු පරපුරේ අවසන් පුරුක් අපි වෙන්න පුළුවන්. මට තියෙන තව අවුරුදු 5ක් 6ක කාලයක්. හැබැයි අපිට තාක්ෂණයක මුහුණු නැහැ කියලා අපේ තියෙන අඩුපාඩුව මොකද්ද? අපි තාක්ෂණයක් දන්නවා. ලැප්ටොප් එක හසුරවන්න අපි දන්නවා. ස්මාර්ට් බෝඩ් එක හසුරවන්න අපි දන්නවා. අපි ගොඩාක් එහාට ගියේ නැහැ. ඊට වඩා මනස හදන දේ අපේ ගුරු බහුතුන් කලේ වචන වලින්, හැඟීම් වලින්, සිතිවිලි වලින්, ඉඟිපිඟි වලින්, අංග චලනයෙන්. ඉතින් ඒ හින්දා මේ තාක්ෂණයට වඩා දෙයක් මිනිස් මනස, භාෂණය, ඉඟිපිඟි හරහා දරුවන් වෙනුවෙන් ඉෂ්ට කරන්න පුළුවන් කියන විශ්වාසය මට තවමත් ඇත්ත වශයෙන්ම තියෙනවා ගුරුවරයෙක් හැටියට. හැබැයි ඒකෙන් කියන්නේ නැහැ තාක්ෂණය ප්‍රතික්ෂේප කරන්න ඕන කියලා. නිසි ඔබ කිව්වා වගේ නිසි අධීක්ෂණයක් යටතේ දෙමව්පියෝ දරුවන්ට දුරකථනය දෙනවා නම් අපේ දෙමව්පියෝ රබර් රැහැ තියාගෙන ඉන්න ඕනේ. ඒ කුඩා දරුවා දුරකථනයෙන් බලන්නේ මොනවද කියලා. ඒගොල්ලෝ අධ්‍යාපනික දේවල්ද පරිශීලනය කරන්න කියන එක නිතර රබර් රැහැ දාගෙන ඉන්න ඕන. ඍජුව රැහැ දැම්මොත් දරුවන්ට ඒක පීඩනයක් වෙයි. උසස් පෙළ කරනවා කියලා හරියන්නේ නැහැ. උසස් පෙළ කරන්නේ දරුවෙක්නේ, ශිෂ්‍යයෙක්නේ. ශිෂ්‍යභාවයෙන් මිදෙන්නේ 13 වෙනි පන්තියෙන් පස්සේනේ. එතෙක් ළමයෙක්නේ. ඉතින් ඒ නිසා නිතර සංවාදයක් තියාගන්න ඕනේ දෙමව්පියෝ දරුවෝ. අනේ පුතේ මේවා අවබෝධිත කරන්න එපා කියන එක. මේවායේ තියෙන මේ උදාහරණ සමාජයේ නිදසුන් දරුවන් විපතටපත් වුණ අවස්ථා. මේවත් එක්කයි මේක යන්න ඕනේ. ගුරුවරු හැටියට අපිට විශාල උදාහරණ ගණනාවක් තියෙනවා පුතේ. මේ තාක්ෂණයත් එක්ක අපේ දෙමව්පියෝ දරුවෝ වැටිලා තියෙන වල ඒකෙන් ගොඩ එන්න බෑ. ගුරුවරයෙකුට බෑ සම්පූර්ණයෙන්ම දරුවෙක් ගොඩ දාන්න. ඒකට දෙමව්පියොත් එක්ක අත්වල බැඳ ගන්න ඕනේ. දෙමව්පියෝ ගුරුවරයාත් එක්ක අත්වල බැඳ ගන්න ඕනේ. ඉතින් මං හිතන විදිහට අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ තාක්ෂණයෙන් දරුවන්ට ලැබුණු වාසිය වලට වඩා මම පෞද්ගලිකව හිතන්නේ දරුවා විනාශයටපත් වුණා කියන එක. ඔව් ඉතින් ඒ විදිහට අද වෙනකොට පුංචි ඔබට තප්පර ගානක් ඇතුලේ මුළු ලෝකයක තොරතුරු ගණනාවක් ගවේෂණය කරන්න තාක්ෂණයත් එක්ක සමාජ මාධ්‍යත් එක්ක අවස්ථා උදා වෙලා තියෙනවා. ඉතින් ඒ දේ හරි හැටි භාවිතා කරන්න කියන කාරණාව ගැන තමයි සර් ඒ විදිහට පැහැදිලි කරේ. ඉතින් අද දවස පුරාවටම පුංචි ඔබට වැදගත් වෙන ජීවිතයට වැදගත් වෙන වගේම රසබර කතා ගණනාවක් සර්ගේ ජීවිතය අත්දැකීම් එක්ක අපිට බෙදා ගන්න පුළුවන් වුණා මේ වැඩසටහන ඇතුළේ. ඉතින් අපි කෙමෙන් වැඩසටහනේ අවසන් භාගය කරා ළඟා වෙමින් ඉද්දි මම සර්ගෙන් දැනගන්න කැමතියි අපි බලන් ඉන්න පුංචි පොඩිත්තන්ට රටේ අනාගතේ බාර ගන්න ඉන්න පුංචි පොඩිත්තන්ට සර්ට දෙන්න තියෙන සාරාංශගත පණිවිඩය මොන වගේද? ඔව් ඇත්තටම මම එක දෙයක් කියන්න කැමතියි. මම හරිශ්චන්ද්‍ර විද්‍යාලයේ ඉගෙන ගන්න කාලේ එක්තරා ආදිශිෂ්‍ය කණ්ඩායමක් ඔවුන් වෘත්තකයන් විදේශගත දරුවෝත් හිටියා. හොඳට සල්ලි භාගෙ තියෙන. පාසල වෙනුවෙන් මොනවද ආශිෂ්‍යයන්ට කරන්න පුළුවන් කියලා ඇහුවා. මම ගත් කටටම කියපු උත්තරේ තමයි සමාජයේ හරියට නිවැරදිව ගුණ යහපත් මිනිස්සු විදිහට පුතේ හැසිරෙන්න. එතකොට ඔබෙන් අහනවා මිනිස්සු where did you study කියලා. කොහෙද ඉගෙන ගත්තේ කියලා.
ඒකට දෙන්න උත්තරේ තමයි I studied at Harishchandra College, I studied at Ananda College කියන උත්තරේ. ඒක තමයි පාසලක් වෙනුවෙන් කරන්න පුළුවන් ලොකුම දේ. ඊට අමතරව මූල්‍ය දායකත්වයන් විවිධ දේවල් පාසල් වෙනුවෙන් කරන්න පුළුවන්. ඉතින් මට දරුවන්ට දෙන්න පුළුවන් ලොකුම දේ තමයි මොන දේ තිබුණත් ගුණ යහපත්කම, ගතිගුණ, සංවේදී බව කියන එක මේ මනුස්ස සමාජය අපේ සංස්කෘතිය ඉස්සරහට අරන් යන්න වටිනවා. ගොඩාක් දරුවෝ දෙමව්පියෝ දාලා විදේශගත වෙනවා. ඕස්ට්‍රේලියාවට, UK වලට, ප්‍රංශයට හරි මේ යනවා. දෙමව්පියෝ අපේ රටවල් වල හුදකලා වෙනවා. දෙමව්පියෝ උද්දාමයෙන් කියනවා අපේ පුතා ඉන්නේ UK වල, ඕස්ට්‍රේලියාවල කියලා. හැබැයි හිතේ යටින් දුක් විඳිනවා. තාත්තගේ මලගමට පුතා එනවා අවුරුදු 15කට පස්සේ. මේ තාක්ෂණය දියුණුව හරහා ගොඩනැගෙන්නේ එහෙම සමාජයක්ද සංස්කෘතියක්ද කියන එක අපිට පේනවා. ඒ හින්දා මේ ගැන සංවේදී වෙන්න දෙමව්පිය වැඩිහිටියෝ හැටියට අපි හැමෝටම වගකීමක් තියෙනවා. මාධ්‍ය ආයතන වල ඉන්න අයට වගකීමක් තියෙනවා. ගුරුවරු හැටියට අපිට විශාල වගකීමක් තියෙනවා. මේක කරපින්නාගෙන අපි යන්න ඕන කියන එක තමයි කියන්න තියෙන්නේ. ඔව් ඉතින් මේ වැඩසටහනත් එක්ක එකතු වෙන පුංචි ඔබට වැඩිහිටියන්ට දෙමාපියන්ට ගුරුවරුන්ට විවිධ උපදෙස් ගණනාවක් සර්ගේ ජීවිතය ඇතුලේ සර්ගේ ජීවිත කතාව ඇතුලේ සර් මුහුණ දුන්න අභියෝග ඇතුලේ මේ වැඩසටහන ඇතුලේ පුංචි ඔබට දැනගන්නට ලැබුණේ. ඉතින් මස්සගෙන් අවසන් වශයෙන් දැනගන්න කැමති මේ වගේ ජීවිතයේ වටින අත්දැකීම් බෙදා ගන්න ඇත්තරම පුංචි ඔබට ආසාවක් තිබ්බට ඒ සඳහා සර් විශේෂයෙන්ම ගුරුවරුන්ගේ ජීවිත කතාව දැනගන්න ඔබට හම්බෙන අවස්ථාව හරිම සීමිතයි. ඉතින් ඒ හින්දා ඒ වෙනුවෙන් ගෙනෙන මේ වැඩසටහන ගැන සර්ට තියෙන මොන වගේ අදහසක්ද? ඔව් ඇත්තටම මම ස්තුතිවන්ත වෙනවා මේ මාධ්‍ය ආයතනයේ දිදුල මාධ්‍ය ආයතනයේට මට මෙවැනි ආරාධනයක් කරලා ගුරු භවතෙක් හැටියට ගුරුවරු කියලා කියන්නේ සමාජයේ සාමාන්‍ය මිනිස්සු අත්කොට කමිස ඇඳගෙන ඉන්න මිනිස්සු මේ උත්සවයට තමයි අත් දිගට දැම්මේ. ඉතින් ඊටාම සරල සාමාන්‍ය මිනිස්සුනේ ගුරුවරු කියලා කියන්නේ. අත් දිගට දාන්න ටයි එක දාන්න ශිෂ්‍ය තල්ලු කරන પરම්පරාව තමයි ගුරුවරු. හැබැයි වර්තමාන ගුරුවරු ටයි එක දාලා කෝට් එක ඇඳලා ඉස්සලාම කට් අවුට් එකේ පෙනී සිටිනවා ටියුෂන් පන්තිවල. අපේ ගුරුවරු එහෙම පෙනී සිටියේ නැහැ. මොකද අපි කරන්න ඕනේ දේ තමයි ටයි එක දාන්න වායු සමීකරණය කරපු ඔෆිස් එකක වැඩ කරන්න ශිෂ්‍යයා තල්ලු කරන එක. ඒක තමයි ගුරුවරයාගේ කාර්යභාරය වෙන්නේ. මට ටයි එක ඕනේ නැහැ මගේ පෞරුෂයට. මම හිතනවා මගේ පෞරුෂය ටිකක් හරි ඔබට පේනවා. එතකොට අපි හැමෝටම මේ වගකීම කියන එක ඇත්ත වශයෙන්ම තියෙනවා. මේක අපි තේරුම් අරගෙන වැඩ කරන්න ඕනේ වකවානුවකට ඇවිල්ලා තින්නේ. ඉතින් මම හිතනවා අපි වගේ පුංචි මිනිහෙක් හැබැයි පුංචි වුණාට අපේ කුසලතා ගොඩක් තියෙනවා. නමුත් අපිට ජීවිතේ හැමතැනම අවස්ථා ලැබිලා නැහැ. මම මාධ්‍ය ආයතන කිහිපයක වැඩසටහන් වලට ඇත්ත වශයෙන්ම සහභාගී වෙලා තියෙනවා. මම ඈත ගම්දනව් වල දහම් පාසල් වල එහෙම වැඩසටහන් වලට යනවා. ඒ යන්නේ ඒවට කවුරුවත් යන්නේ නැති නිසා. විදග්ධ මිනිස්සෙක් උගතෙක් ගෙන්න ගන්න අමාරුයිනේ. ගාස්තුවක් දීලා ශිල්පීය ගාස්තු දීලා ගෙන්න ගන්න. මම මගේ වාහනේ විතරක් අරන් ගිහිල්ලා ඒකට පොඩි ඉන්ධන ගාස්තුවක් දුන්නොත් අරගෙන මම අභිප්‍රේරණ වැඩසටහනක් කරලා මම ආපහු වෙනවා. ඈත දහම් පාසලක සමහර විට. ඒ තැන් වලට මිනිස්සු යන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මේක මං හිතන්නේ ලොකු අවස්ථාවක්. මේක ලංකාවේ අංක 1 මාධ්‍ය නාලිකාවක් නොවෙන්න පුළුවන්. අපිට අංක 1 ඕනේ නැහැ. මොනවා හරි සත් අදහසක් සමාජගත කරන්න අවස්ථාවක් ලැබෙනවද? අපිට එතෙන්ට එන්න පුළුවන්ද? ඒ පිරිවැය දරන්න පුළුවන්ද? කාර් එකේ හරි පෙට්‍රල් ටික ගහගෙන ඇවිල්ලා ඒක කරන්න පුළුවන්ද? බස් එකේ හරි ඇවිල්ලා කරගෙන යන්න පුළුවන්ද? ඒ අවස්ථාව මම මගේ ජීවිතේ පුළුවන් හැම වෙලාවෙම අරගෙන තියෙනවා. අදත් ආවේ නිවාඩු දාලා ඒ විදිහට. ඉතින් ඒ විදිහට දවසේ අපිත් එක්ක මේ වැඩසටහනත් එක්ක එකතු වුණේ කොළඹ ආනන්ද විද්‍යාලයේ ඉංග්‍රීසි භාෂා විෂය උගන්වන ලංකා ප්‍රසාද් පතිරණස. ඉතින් සට ආයිබෝන් කියලා වැඩසටහනම සමු දෙනවා. ආයිබෝන්. ඉතින් පුංචි පොඩිතනේ නැවතත් මේ වගේම හරවත් කතා බහකින් හරවත් වැඩසටහනකින් පුංචි බාලෙන් දෙන්න අපි සූදානම්. ඊට කලින් පුංචි ප්‍රමතක් කරනම් සුපුරුදු මතක් කිරීම අපිව සම්බන්ධ කරගන්න පුළුවන් අපේ ලිපිනේ සාදුරකථන අංක දෙකෙන්. මතක් කරගන්න අපේ ලිපිනේ අංක 177 1B කොට්ටාපාර හෝ කන්දර දක්වන අපේ දුරකථන අංකය 077 02 3 15 65. ඉතින් තවත් දවසක මේ වගේම හරවත් කතා බහකින් පුංචි බාලෙන්ට මේ බලාපොරොත්තු වෙන්න අපි අදට සමුගන්න. පුංචි ඔබට ජයග්‍රාහී හෙට දිනක්.